හොඳයි හැම දිනෙකටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පිටුතුන් අද දවසේ උදෑසන කාලයේ සිට මේ වෙනතුරු පටිච්ච සමුප්පාද දේශනා මාලාව අකණ්ඩව ශ්‍රවණය කරලා පටිච්ච සමුප්පාදයේ පිළිබඳව යම්කිසි අදහසක් ඇතිව මේ වෙලාවේ සිටින්නේ ඊළඟ භාවනා කොටසට අදාළ දේශනාව. නැත්නම් ඇත්තටම කියනවා නම් කාංකා විතරණ විසුද්ධිය සම්පූර්ණ වෙන දේශනාව කියලා කිව්වත් මේක වැරදි නැහැ. මෙච්චර කාලයක් යෝගාවචරයන් හරියට මල් කඩ ඉඳලා මල් මාලේ අමුණන දවස වගේ මේ පටිච්චසමුප්පාද දේශනා මාලාව සම්පූර්ණයෙන් එකින් එක වෙන මහලා එක නෝට් කරලා ඊට පස්සේ එක ළඟ මේක අහලා දැන් අපි ලෑස්ති වෙලා ඉන්නේ මේ පටිච්චසමුප්පාද චක්‍රය හරහා කල්පනා කිරීම තුළ අපි කොයි වගේ තැනකට අපේ මනස ගෙනල්ලාද, අපි ගෙනල්ලා තියෙන තැන කොයි වගේ තත්වයක්ද, ඒ තත්වෙන් එහාට ඔබට අපිට යන්න පුළුවන් පාරවල් කොයි වගේද කියන සම්පූර්ණ දේශනාව අවසන් කරන්න. හැබැයි තව එකක් කියන්න ඕනේ, මේක අවසන් දේශනාවක් නෙමෙයි. මේ දේශනාවෙන් පස්සේ ඔයගලන්ට අලුත්ෙන් ඒ කියන්නේ අලුත් පියවරක් ඉස්සරහට යන්න පුළුවන් වෙනවා. ඒ තමයි අලුත් භාවනාවක් කාංකා විතරණ විසුද්ධිය සඳහා. තාම හිතන්න එපා දැන් ඔයගලන්ට කාංකා විතරණ විසුද්ධිය ඇති වෙලා කියලා. මේ කරලා තියෙන්නේ කාංකා විතරණ විසුද්ධියට අවශ්‍ය කරන ඇත්තම හෝඩි පොත කියෙව්වා විතරයි. දැන් අපි හෝඩි පොතේ තියෙන අකුරු ටික එකතු කරලා කාංකා විතරණ විසුද්ධිය නැත්නම් උකට කියනවා යථාභූත ඥාන දර්ශනය කියලා. එහෙමත් කියනවා හරිද? සම්‍යක් ඥාන දර්ශනය කියලාත් කියනවා. ධම්මට්ඨිති ඥානය කියලාත් කියනවා. ධර්මස්ථිතිය කියලාත් කියනවා. ඉතින් මේ වගේ නොයේකුත් අර්ථ වලින් නමුත් ලොකු තත්වයක්. මේක සාමාන්‍යයෙන් මේ හැමෝටම ළඟා කරගන්න පුළුවන් තත්වයක් නෙවෙයි. මේ දේශනාව 1000ක් ඇහුවත් මම හිතන්නේ නෑ උත්සාහ කරොත් මේ 1000ම උත්සාහ කරොත් එක 20කට 30කට මේක ළඟා කරගන්න පුළුවන් වුණොත් ඒක ටිකක් දුර්ලභයි. මොකද හේතුව මේකට උත්සාහ කළ යුතුයි, භාවනා කළ යුතුයි. අර ඇසීමෙන් විතරක් උපදින්නේ නැහැ මේක. ඇසීමෙන් විතරක් උපදින්නේ නැහැ. ඇසීමෙන් විතරක් උපදින්නේ වෙන එකක්. මේක ඥාත පරිඥාවට යන කාරණාවක්. ඥාත පරිඥාව කියන්නේ මොකක්ද කියන කියලා දෙන්න. එතකොට ඒක උපදින්නේ මානසිකාරය. ප්‍රත්‍ය පරිග්‍රහ ඥානය කියලා කියනවානේ. ප්‍රත්‍යයන් පිළිබඳව පිරිසිඳ බැලීමෙන් අනුලෝම පටිච්චසමුප්පාදය බලන්න ඕනේ. පටිලෝම පටිච්චසමුප්පාදය බලන්න ඕනේ. ඊට පස්සේ තවත් වෙනම දැන් ඇත්තටම කියන්නේ මේ දේශනාවට මොහොතකට කලින් මම කියුවා විදර්ශනා භාවනා ක්‍රමයේ පොත රේරුකාණී නායක ස්වාමීන් වහන්සේ කොයි වගේ භාවනා වාක්‍යයක්ද මේකට ඇතුළත් කරලා තියෙන්නේ කියන එක බලාගන්න. ඇත්තට මේ භාවනාව කරන්න මම උන්වහන්සේගේ පොත මෙතනින් එහාට ප්‍රයෝගී කරගන්නෙත් නැහැ, ගත්තෙත් නැහැ. නමුත් මට හිතිච්ච දේ මම කියන්නම්. ඒ වාක්‍ය වලින් විතරක් නම් ඔබට කවදාවත් කාංකා විතරණ විසුද්ධිය සාර්ථකව සම්පූර්ණයෙන් උපදව ගන්න පුළුවන් කමක් නැහැ. කවුරු හරි යෝගාවචරයෙක් එහෙම කියනවා නම් ඒකට කියන්න තියෙන හොඳම දේ තමයි ඔවුන් භාවනාව කරන්නේ නැතුව නිකම් පටිච්චසමුප්පාදයේ කටින් කියවලා ධර්මය අවබෝධ කරගන්න උත්සාහ කරනවා කියන එක. ඉතින් මේකට අහිතක් හිතන්න එපා. මගේ පුද්ගලික හැඟීම මේක. මොකද කාංකා විතරණ විසුද්ධිය කොච්චර ගැඹුරුද කියන එක ඔබට මේ දේශනාව ඉවර වෙද්දී හොයාගන්නට පුළුවන්කම ලැබෙයි. තවත් දේශනා එකක් හෝ දෙකක් නිර්වාණය පිළිබඳව, මොකද නිරෝධ සත්‍ය පිළිබඳව අපි කතා කරන්න ඕනේ. එතකොට මේක නාම රූප දෙක නිරුද්ධ කරාට පස්සේ කොයි වගේ තත්වයකටද අපේ මනස යන්නේ කියන එක අපි කතා කරන්න ඕනේ. මේ මනසේ ස්වභාවය අපි කල්පනා කරන්න ඕනේ. ඊට පස්සේ සූවිසි ප්‍රත්‍යයන් පිළිබඳව යම් ප්‍රමාණයකට අපි මේකෙදි දැනගෙන ඉඳීම වැදගත් කියලා මට ඉදිරියේදී හිතුණොත්. මේක යෝගාවචරයෙන් යෝගාවචරයට වෙනස් වෙන නිසා ඉදිරියේදී හිතුණොත් ඒ පිළිබඳව දේශනාවක් සම්පූර්ණ කරලා තමයි අපි මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට යන්නේ. කෙසේ නමුත් දැන් මේ වෙනකොට පින්වත්නි අපි දන්නවා මේ නාම රූප දෙකක් කියලා එක තියෙනවනේ. සත්වයා කියන සංඥාවෙන් එළියට ගිහිල්ලා නාම රූප දෙකක් කියන සංඥාවට අපි දැන් ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට තේරෙනවා මේ නාම රූපවල පැවැත්මක් මිසක් සත්පුද්ගල භාවයක් පනව ගන්න පුළුවන් කමක් නැහැ කියන්නේ. ඕකට කියනවා මේ සාමාන්‍යයෙන් මේ පටිච්චසමුප්පාද විස්තරය අපි විස්තර කරගෙන යද්දි මේ ඕකට කියනවා සාසනේ ආස්වාසය, හුස්ම ලැබුණා කියන එක. පටිච්චසමුප්පාදේ වුණායින් පස්සේ කියනවා සාසනේ ප්‍රතිෂ්ඨාව ලැබුණා කියන එක. ඒ කියන්නේ පිහිටීමක්. මොකක්ද ඒවට කියන්නේ නේ? ප්‍රතිෂ්ඨාව. පිහිට ආධාරය ලැබුණා කියන්නේ. අරකින් හුස්මක් ගත්තා වගේ මේකෙන් පිහිටලා ඉන්න පුළුවන් කමක් ලැබෙනවා. කොච්චර ගැඹුරක්ද කියන එක ගැන හොයාගන්න කලින් නාම රූප දෙක. පින්වත් මේ නාම රූප දෙක දැන් අපි ඇවිල්ලා තියෙනවනේ. ඒතකොට අපිට පේන්න තියෙන එක දෙයක් තියෙනවා, මේ සත්‍යයේ නාම රූප සම නැහැ. කියන්නේ සත්‍යයේ නාම රූප දැන් මගේ නාම රූපයන්ගේ පැවැත්ම වෙනස්. තවත් කෙනෙක් ගත්තොත් ඇත්තටම එක වගේ පින්වතුනි ගල් දෙකක්වත් හොයාගන්න බැරි ලෝකේ එක වගේ හිත් දෙකක් අපිට කොහොමත් හොයාගන්න බෑ. එක වගේ රූප දෙක කියන්නේ නියුන්නු ගත්තත් ලපයක හරි වෙනසක් තියෙනවා මිසක මතක තියාගන්න. ඒ වගේ උස මහත හැමේ පාට
සංකලනයන් මේ හැම දෙයකම වෙනසක් තියෙනවා මිසක් මේ එකම වගේ දෙකක් නෑ. එතකොට මේ නාම රූප විෂමව පිහිටීම නිසා ඔන්න අපි යනවා දැන් මේක ගැඹුරුයි හරිද? මේක මේ අර කලින් දවස්වල චිත්ත වීතිය මෙහෙම යන්නේ වගේ අහන්න පුළුවන් එකක් නෙමෙයි. වචන ගැඹුරුයි, අර්ථය ගැඹුරුයි, ධර්මාර්ථ ගැඹුරුයි, වටහා ගන්න සාමාන්‍ය විදර්ශනා ඥානයක් ඕනේ. එහෙම නැත්තම් මේක ටිකක් අර දෙමලින් කියපු බණක් වගේ එකක් වෙන්නත් ඉඩ තියෙනවා. නාම රූපයන්ගේ විෂමව පැවැත්ම. දැන් අපිට පේන එකක් තමයි මේ නාම රූප දෙක එකම විදිහට හටගන්නේ. පහුගිය දවස්වල දේශනා මාලාවකම මම කියාගෙන ආවා මේ දෙවියන් විසින් නෙමෙයි නාම රූප හදන්නේ කියන එක. විවිධ දේශනාවලදී මම ඒක ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දුන්නා, ප්‍රූව් කරා. දෙවියන් විසින් නිර්මාණය කරනවා නම් මේ ලෝකෙට මන්දබුද්ධික දරුවන් බිහි කරන්නේ ඇයි? මට තියෙන ප්‍රශ්නයක්. මේ ලෝකෙට අන්ධ ගොළු බිහිරි මිනිස්සු බිහි කරන්නේ ඇයි? මට තියෙන ප්‍රශ්නයක්. ඇයි දෙයියෝ අපිට නිර්මාණය කරපු ඇහැ වයසට යන ඇහැක් නිර්මාණය කරලා දුන්නේ? මට තියෙන ප්‍රශ්නයක්. අඩුම දෙයියන්ට තිබ්බ මගේ දත් ටික මම මැරණකම් හරි වැටෙන්නේ නැතුව තියන්නේ නේ. නැත්නම් දෙයියෝ නිර්මාණය කරපු කට, දෙයියෝ නිර්මාණය කරපු දත්, දෙයියෝ නිර්මාණය කරපු කය, ඒ කයට කැම කවන්න දත් කඩෙන් ගේන්න ඕනේ. ඒතර දෙයියන්ට අඩුම තිබ්බා. දෙයියෙක් නිර්මාණය කරා නම් ඒ දත් ටික මැරණකම් මගේ කටේ තියන්න දෙන්න. අපරාධි කණ්ණාඩි දෙකක් දාන්න තරම් අවස්ථාවක් දෙයියෝ හැදුවේ ඇයි? දෙයියන්ට තිබ්බනේ මමත්දිම මගේ S2 මට මරණකම්ම කියව ගන්න පුළුවන් වෙන්න හදන්නේ. ඇයිද මගේ කන් දෙක කාලෙකදී ඇහෙන්නේ නැති වෙන එකක් දුන්නේ දෙයියෝ මැව්වා නම්. ඊශ්වර වාදය කියන එක මේකෙදි කැඩෙනවා. හරිද? මේ භාවනාවට ඕනේ මේවා. ඇයිද දෙවියන් මගේ කන් දෙක කාලෙකදී අභාවයටපත් වෙන දෙකක් දුන්නේ? අඩුම මම මැරණකම්වත් මට ඉන්න දෙන්න තිබ්බා. මෙන්න මේවා කරේ නැති නිසා අපිට හිතා ගන්න පුළුවන් මේ නාම රූප දෙක දෙවි කෙනෙක් මැව්වා නෙමෙයි. මැව්වෙත් නෑ. මැව්වනම් එහෙම දෙයියෙක්ව අදහන්නත් එපා. හරිද? එහෙම දෙයියෙක්ව අදහන්න එපා. මේ මිනිසුන්ට තැන් තැන් වල දාගෙන බෝම්බ ගහන. මිනිසුන්ව තැන් තැන් වලට දාගෙන පිළිකාරවහල් වල ලෙඩ දුක් ඇති කරවලා තියෙන, මන්ද බුද්ධික දරුවෝ බිහි කරලා තියෙන, අංශභාග දරුවෝ බිහි කරලා තියෙන, අංගවිකල දරුවෝ බිහි කරලා තියෙන දෙවියෙක් අපිට වැඩක් නෑ. දෙවියෙක් මොකටද ඒව කරන්නේ? හරි? මේක මේ දේවවාදය කියන එකෙන් එළියට යනවා. ගිහිල්ලා එතකොට අහේතුකව දෙන්නේ. එතකොට දෙවියෝ මැව්වේ නැත්තම් කොහොමද දෙන්නේ? අහේතුකව දෙන්නේ. අන්න මේක තමයි උත්තරේ. නාම රූපයන් අහේතුකව එන එකක් නෙමෙයි. නාම රූපයන්ට මොකක් හරි හේතුවක් තියෙන්න ඕනේ. මොකක්ද හේතුව? මෙන්න මෙතනදී යෝගියා දක්ෂ වෛද්‍යවරයෙක් වගේ වෙනවා. යම්කිසි රෝගයක් දැක රෝග නිදානය සොයන්නේ යම්සේද. හිතන්න රෝගයක් අපි දකිනවා කෙනෙක්ට රෝගයක් තියෙනවා. ඒ රෝගයට උඩින් ප්ලාස්ටර් ගහනවට වඩා දක්ෂ වෛද්‍යවරයා කරන්නේ රෝග නිදානය හොයන එක. මොකක් නිසාද ඔබට මේක උනේ? අපි දුක කෙනෙක්ව කසනවා. එතකොට කසනකොට කසන්න නැති වෙන්න බෙහෙතක් දෙනවට වඩා අපි බැලුවොත් එහෙම අන්නාසි කාලේ නම් කසන්න ගත්තේ ඔන්න කියනවාට අන්නාසි ඇලර්ජික් මේක කන්න එපා. එතකොට ඔක හරියයි. අන්න එහෙම. ඊට පස්සේ තවත් මම මේකට උපමාවක් කියනවා. මේ මහමග වැටිලා ඉන්න දරුවෙක් හොයාගෙන අනාථ වෙච්ච දරුවෙක්ගේ අම්මා තාත්තා කවුද මේ දරුවා මේ ලෝකෙට බිහි කරේ කියලා අම්මව තාත්තව හොයනවා වගේ මේ වෙලාව යෝගාවචරය මේ සංසාරයට අනාථව වැටෙලා ඉන්න නාම රූප දෙකේ මව්පියන් නැත්නම් හේතුව මොකක්ද කියන එක හොයනවා. මේ නාම රූප දෙක කියන්නේ රෝගයක් නම් යෝගාවචරය මේ වෙලාවේ වෛද්‍යවරයෙක් ගානට ගිහිල්ලා මේ නාම රූපයන්ගේ රෝග නිදානය මේවා පහත් වෙන්න හේතුව මොකක්ද කියන එක හොයනවා. අන්න ඒක හොයන එකට අපි කියනවා මේ නාම රූපයන්ගේ ප්‍රත්‍ය සෙවීම කියලා. මොකද්ද? නාම රූපයන්ගේ මේ ලියලා පෙන්නන්න. නාම රූපයන්ගේ ප්‍රත්‍ය සෙවීම. ඔන්න දැන් ඕගලන්ට කරන්න තියෙන වැඩක්. දැන් ඕගොල්ලෝ දන්නවා ඕගලන්ට මේකට අවශ්‍ය කරන ටූල් ටික වැටලා තියෙන්නේ. ඕගලන්ට කියනකොට විද්‍යාවනේ කියලා හිතනවාද? ඒ මේ අර දේශනාවල මේ ප්‍රාතිහාර්ය නිසා නේ. ප්‍රාතිහාර්ය නේ දේශනා ප්‍රාතිහාර්යයක් නේ. මේ අර දේශනා ටිකට පින් සිද්ධ වෙන්න. මිසක් ඕගොල්ලෝ දන්නේ නැහැ තාම නාම රූපයන්ගේ ප්‍රත්‍ය මොකක්ද කියලා. ඕගොල්ලෝ නිකන් ඉවක් තියනවා මම දේශනා කරපු නිසා ඒ ටික කල්පනා කරපු නිසා බුදුරජාණන් වහන්සේ පටිච්චසමුප්පාදයේ දේශනා කරලා තියෙන නිසා ඔයගලන්ට පොඩි ඉවක් තියෙනවා මේවා නිසා වෙන්නේ නැතිනේ. මේවා නිසා වෙන්නේ නැතිනේ කියලා. හැබැයි මේකේ හරියට දැන් ඔන්න ඔයගොල්ලෝ හොයන්න පටන් ගන්න. ඔයගලන්ට තියෙන දැනුමෙන්, ධර්ම අවබෝධයෙන්, ධර්ම කරුණු වලින් මෙන්න භාවනා කරන්න පටන් ගන්න. මේක භාවනා කරන්න ලේසි වෙන්න ඇත්තට මම මේ නෝට් එකක් පොඩි සම්පාදනය කරා. මම මේ නෝට් එක ඔයගලත් එක්ක ෂෙයා කරන්නේ. කොහොමද ඇප් එක හරහා කාංකා විතරණ විසුද්ධිය අවසන් භාවනා කොටස කියලා අලුත් ඇප් එකක් මට අපි ඇප් එකට දාන්නම්. ඇප් එක through ගිහිල්ලා මේ නෝට් එක ඔයගලන්ට කියවන්න පුළුවන්. මේ නෝට් එකේ අකුරෙන් අකුර කෙලවර වෙනකොට චුල්ලසෝතාපන්න භාවයටපත් වෙන ආකාරයේ බව. ඒ කියන්නේ මේක කෙලවර කරලා තියෙන චුල්ලසෝතාපන්න භාවයෙන් චුල්ලසෝතාපන්න භාවය කියලා කියන්නේ ලෞකික සීල සමාධි ප්‍රඥා උඩට වැඩිච්ච තැනක්.
අන්න එතනට යනකම් මේ නෝට් එක තියෙනවා. ඉතින් ඒ නිසා මම ඔයගලන්ට පහසු වෙන්නම මේ නෝට් එකම සම්පූර්ණයෙන් කියවන්නම්. ඒකට නෝට් එක කියවලා දේශනාව අහනකොට ඔයගලන්ට මේක සම්පූර්ණ විසඳ ගන්න පුළුවන්කම ලැබෙනවා. කාංකා විතරණ විසුද්ධිය කියලා කියන්නේ මේ නාම රූපයන්ගේ ප්‍රත්‍ය පිරිසිඳීමෙන් මෙන්න මේකෙන් මේ ප්‍රත්‍ය සෙවීමෙන් ප්‍රත්‍ය පිරිසිඳීමෙන් තුන් කල්හි පැවති සැක දුරු කිරීම. තුන් කල්හි අතීත වර්තමාන අනාගත. අතීත කාලයේ තියෙන සැක ටිකක් දුරු වෙන්න ඕනේ නම් කාංකා විතරණ විසුද්ධියෙන්. වර්තමාන කාලයේ තියෙන සැක ටිකක් දුරු වෙන්න ඕනේ කාංකා විතරණ විසුද්ධියෙන්. අනාගතයේ සැක ටිකක් දුරු වෙන්න ඕනේ. මේකට කියන ඔයගොල්ලෝ අහලා ඇති මේ සෝලස විචිකිච්ඡාව කියලා. 16 ආකාර විචිකිච්ඡාවක් තියෙනවා. මෙන්න මේ 16 ආකාර විචිකිච්ඡාව දුරු වෙනවා. ඇත්තටම ඔයගොල්ලෝ දුරු කරන්න තියා. ඔයගොල්ලෝ දන්නවද සෝලස විචිකිච්ඡා කියන්නේ මොනවද කියලා? ඔයගොල්ලෝ ගාව තියෙනවා මේ 16ම. මොනවද කියලා හිතන්න. එකයි හිතලා බලන්න මොනවද කියලා. ඔබ දන්නේ නැති ඔබට තේරෙන්නේ නැති පොඩි ගැඹුරු කාරණාවක් මේකේ තියෙනවා. හරි? එතකොට කාංකා විතරණ විසුද්ධිය කියන්නේ මොකක්ද? නාම රූපයන්ගේ ප්‍රත්‍ය පිරිසිඳීමෙන් තුන් කල්හි පැවති සැක දුරු කිරීම. මෙන්න මේක කල්පනා කරද්දී අතීත වර්තමාන අනාගත කියන කාලත්‍රයේ තියෙන සැකයක් දුරු වෙනවා. අන්නේ සැකය දුරු වීමට කියනවා කාංකා විතරණ. කාංකා කියන්නේ මෙතනදී සැක, විතරණ කියන්නේ දුරු කිරීම. විසුද්ධිය කියන්නේ සැක දුරු කිරීමෙන් උපදින විසුද්ධියට කියන නම. කාංකා විතරණ විසුද්ධිය. ඔන්න අපි යම් රූපයන්ගේ ප්‍රත්‍ය පරීක්ෂා කරන්න. රූපය කොයි විදිහටද එන්නේ කියලා බලමු. ඇත්තටම රූපය කියන කෙනකොට මේකේ දැක්වීම සිද්ධ කරලා තියෙන ආකාරයට මම ගන්නම්. මේ කය උපදින්නේ මේ උපුල් පියුම් ගොමුවක නෙමෙයිනේ. රත්තරන් ආකාරයක උපදිනවත් නෙමෙයි. උපදින්නේ අම්මගේ බඩ ඇතුලේ නේද? අපි කියනවා ආමාශයයි පක්වාශයයි නේද? නැත්නම් පැසුණු ආහාර බොක්කයි නොපැසුණු ආහාර තියෙන තැනයි මැදට වෙලා අර යටි මේ හක්කට අත තියාගෙන දනිස් නවාගෙන අසූචි වලක උපදිනවා වගේ තමයි. ඇත්තටම අසූචි ගොඩක් අසූචි වලක උපදිනවා. ඕක තමයි වෙන්නේ. තවත් කුණප කොට්ටාස 32ක් නේ උපදින්නේ. ඒක අසූචි ටිකක් අසූචි වලක හැදෙනවා වගේ වැඩක් තමයි අම්මගේ වෙන්නේ. අන්න එහෙම උපදින කෙනාට මේකට හේතු වෙනවා පිංගුතුනි මේ අවිද්‍යාවයි තෘෂ්ණාවයි උපාදානයි කර්මයි. ඔන්න ඔයගොල්ලෝ දන්නවා දැන්. හේතු වෙන්නේ මොනවාද? එක අවිද්‍යාව. අවිද්‍යාව හේතුයි. දෙක තෘෂ්ණාව හේතුයි. තුන උපාදාන හේතුයි. හතර කර්ම හේතුයි. කර්මය. දැන් දන්නවනේ අවිද්‍යාව අතීත ප්‍රත්‍යයන්ගෙන් අතීත භවයන්ගෙන් අවිද්‍යාව තියෙන නිසා තමයි වර්තමාන සංස්කාරය හටගත්තේ. එතකොට ඒකේ ඇති වෙච්ච තෘෂ්ණා උපාදාන නිසා තමයි මේ භවයට ඇදලා දාන්න ගිහලා සත්වයව කතාවටත් කියනවා තණ්හාව කියලා කියන්නේ අම්මා වගේ දරුවව බිහි කරනවා. කර්ම කියලා කියන්නේ තාත්තා වගේ කන්න බොන්න දෙනවා. කර්මයෙන් තමයි ඊටු ටික මේක සකස් කරලා දුන්නේ. මෙන්න මේ හතර ප්‍රධානයි. හතර විතරක් නෙමෙයි ඇත්තටම තව එකක් තියෙනවානේ. මේවට කියනවා හේතු කියලා. මේ ටිකට කියනවා හේතු කියලා. හේතු. වර්තමාන ප්‍රත්‍යක් තියෙනවා. ඒ තමයි ආහාර. මේකට කියනවා ආහාර ප්‍රත්‍ය කියලා. මෙන්න මේ පංච ධර්මයන්ගෙන් හේතු ප්‍රත්‍යනේ. ඔය හේතු ප්‍රත්‍ය කියලා ඔයගොල්ලෝ කතා කරන්නේ. වර්තමාන නාම රූපයන්ට හේතු ප්‍රත්‍ය වෙන්නේ ඔය ටික. හේතු ටික තමයි අවිද්‍යාව. හොඳට බලන්න දැන් පටිච්චසමුප්පාදේ දන්නවනේ. අවිද්‍යාව, සංස්කාර, අවිද්‍යාව, තෘෂ්ණාව, උපාදාන, සංස්කාර කියන්නේ මෙතනදී කර්මයට. කර්මය. මේ ටික තමයි අතීත හේතු. වර්තමානයේ ආහාරය කියන්නේ සන්දාරකයි, උපකාරයි. පවතින්නට උදව් කරනවා. ඒ නිසා ඒක ප්‍රත්‍යක් බවට පත් වෙනවා. එහෙනම් මේ වර්තමාන නාම රූපයන්ගේ රූපකය ගත්තට පස්සේ රූපකයේ හේතු ප්‍රත්‍ය ටික තමයි ওই ටික. මේ දෙවි කෙනෙක් මෙවුවා නෙමෙයිනේ. මේ භවයට එන්න పూర్ව ජීවිතේ තෘෂ්ණා උපාදාන අවිද්‍යාව කර්ම කියන හතරෙන් තමයි අපිව මේ භවයට තල්ලු කරන්නේ. මේ භවයේ උස්මහත් කරන්නේ මේ භවයේ ලැබෙන කර්ම. දැන් බලන්න මගේ රත්තරන් පිංගන්දි මේක හිතපු ගමන් ඔයගලන්ට තේරෙනව නේද? අපි ගමු මෙහෙම. බලන්න අපි ඉන්න ඔන්න මේ භවයේ. ඉන්නවා කියලා හිතයි. දැන් මේ භවයට එන්න පෙර ජීවිතයේ කෙනෙක්ගෙන් අවිද්‍යාව, කර්මය, තෘෂ්ණා, උපාදාන කියන එක මෙතනට එන්න එපා. එතකොට හිතන්නකො මෙයා මෙතනට එන්න මොකක් වෙන්න ඕනිද කියලා. මෙයා මෙතනට එන්න මේක තව පැනකින් එන්න එපා. අවිද්‍යාව, තෘෂ්ණා, කර්ම, උපාදාන කියන එක. දැන් බලන්න ගිය භවයේ සත්ව මේ සත්ව භාවයක් නොතිබ්බනම් මේ ස්කන්ධයන්ගේ පැවැත්මක් නොතිබ්බා නම් යම් මේකකින්
මේ භවයට සත්වයක් එන්න විදියක් නැහැ. අභිනව සත්වයේ ලෝකෙ උපදින්නේ නැහැ කියලා පහුගිය දවස්වල දේශනාවක් කරේ නිසා. ලෝකෙ කිසිම විදියකින් කවර ආකාරයකින්වත් අභිනව සත්වයන්ගේ උත්පත්තියක් ලැබෙන්නේ නැත. හරිද? අභිනව සත්වයක් උපදින්නේ නැත්තේ ඇයි? මේ නිකන් අහසින් පහළ වෙන්නේ සත්වයක්. අනිවාර්යෙන් සත්වයක් පහළ වෙන්න අවිද්‍යාව, තෘෂ්ණා, උපාදාන, කර්ම කියන ටික තියෙන්න ඕනේ. නැතුව මේ දෙවි කෙනෙක් පහළ කරන්නෙත් නෑ, අහසින් පහළ වෙන්නෙත් නෑ, දෙයියෝ දුන්න බබා කියන්නත් බෑ මෙයාට, රෝස කැලින් ගෙනාව කියන්නත් බෑ. අවිද්‍යාව, තණ්හා, උපාදාන, කර්ම වලින් ගෙනාව. දැන් බලන්න මේක හොයාගෙන ගියොත් කෙලවරක් හම්බ වෙනවද කියලා? පුබ්බා කෝටින පඤ්ඤායති. පූර්ව කෙලවරක් පණවන්න පුළුවන් කමක් නෑ. දැන් ඕගොල්ලෝ නිකන් හිතන්න භාවනාවට ගිහිල්ලා මෙන්න මේ කියන කර්ම මේකේ මම වාක්‍ය ලියලා තියෙනවා. මේ එසේ උපදින හුට දැන් මේ අම්මගේ බඩේ උපදිනකොට අවිද්‍යාව, තෘෂ්ණා, උපාදාන, කර්ම කියන මේවා ඔව්ව උපදවන හේයින් හේතු නම් වෙයි. හේතු වෙති. ආහාරය උපස්තම්භක හේයින් උවටන් කරන හේයින් සංදාරකව අල්ලගෙන ඉන්න නිසා මේ දරාගෙන ඉන්නවනේ. ඇත්තටම දරාගෙන ඉන්නේ ආහාරය අපිව. හරිද? අන්නේ නිසා ඒක ප්‍රත්‍ය බවට පත් වෙනවා. මෙසේ මේ පංච ධර්මය මේ සත්‍යයට හේතු ප්‍රත්‍ය වෙනවා. පැහැදිලිද? පැහැදිලි ඇති. එතකොට මේකෙත් මේ සිහිපත් කරලා තියෙනවා මෙන්න මෙහෙම ලස්සන කතාවක්. හරිද? මං කියවනේ අර උඩදී කිව්ව කතාවක්. අවිද්‍යාවයි, තෘෂ්ණාවයි, උපාදානයයි. මේ ටික හරියට මේ අම්මා වගේ සත්‍යව බිහි කරන්නේ මෙයා. බිහි කරනවා වගේ තමයි අම්මා වගේ කියලා තමයි ධර්මයේ සඳහන් වෙන්නේ. මෙයා තාත්තා වගේ. ජනක. ඒ කියන්නේ මේ අම්මා බිහි කරාට පස්සේ දරුවා උස්මහත් කරන්නේ කවුද? කර්මයනේ. මම ඕකට නියම මම ඔයගලන්ට තේරෙන උපමාවක් කියන අපි අලුත් ගේකට යනවා වගේ තමයි මෙන්න මේ තුන් දෙනා අපිට අලුත් ගෙදරට යන්න උදව් කරනවා. ඒ ගෙදර බඩු මුට්ටු ටික අරන් දෙන්නේ මෙන්න මෙයා. හරි අලුත් ගෙදරට යවන්නේ මේ තුන් දෙනා. හයර් එකට. ඒ ගෙදරට අවශ්‍ය කරන බඩු මුට්ටු ඕගලන්ගේ සුදු උස මහත ලැබීම් නොලැබීම් කර්මය ඒවා ඔක්කොම අරන් දෙන්නේ මෙයා. මෙයා අරන් දෙන්නේ. යවන්නේ කවුද? මෙයයි. එනිසයි ඕගොල්ලෝ කර්මය පැත්තකට දාලා තණ්හාවයි උපාදාන මේවා දුරු කරොත් අවිද්‍යාවත් එක්ක ඕගලන්ගේ සංසාර ගමන නවතින්නේ. කර්ම බකට් එකක් තිබ්බයි. කර්ම කන්ටේනර් පිටින් ගෙවන්න තිබ්බත් මගේ පිංගුතුනි තණ්හාවයි උපාදානය නැති කරපු ගමන් භවේ නැති වෙනවා. මොකද මෙයා තමයි මේගොල්ලෝ තමයි ඕගලන්ව සසරට අරයි යන්නේ. ඔය තණ්හා උපාදාන දේශනාවල මම පැහැදිලි කරා. මේගොල්ලෝ තමයි ඔබව සසරට ගිහිල්ලා ඇදලා දාන්නේ. ඊට පස්සේ ආහාරය තමයි මෙයාව අල්ලගෙන ඉන්නේ. ගෙදර රෙන්ට් එක ගෙවනවා වගේ ආහාරය තමයි මෙයාව සන්ධාරක කියන්නේ දරාගෙන සිටින්නේ. අන්න එහෙම එකක් මේකේ දක්වලා තියෙනවා. හරිද? ඉතින් ඔච්චරයි. ඔක තමයි රූපකයේ පැවැත්ම. රූපකයේ පැවැත්ම. නාමකයේ පැවැත්ම කොයි වගේද? ඔය ඔයගලගේ නාමකය කොහොමද පවතින්නේ? ඒක මුලින්ම ඔය වගේම මේ සංසාරයෙන් අවිද්‍යාව සංස්කාර නිසා හට ගැනීමක් වෙලා ඊට පස්සේ චක්කුංච පටිච්ච රූපේචනේ රූපාරම්භන වලින්, ශබ්දාරම්භන වලින්, ගන්ධාරම්භන වලින්, රසාරම්භන වලින්, පොට්ටබ්බාරම්මන වලින් ධම්මාරම්මන වලින් මෙන්න මේ ටිකෙන් තමයි දැන් අපේ විඥානය පවතින්නේ. පැහැදිලිද මම මේ කියන්නේ? අපි බලමු මේකේ වාක්‍ය මොකද්ද ලියලා තියෙන්නේ කියලා. ඔයගලන්ට එතකොට ලේසියිනේ. හරි. චක්සු ප්‍රසාදයේද රූපාලම්බණයේද නිසා චක්කු විඥානෙ උපදී යනාදී වශයෙන් නාම කයට ප්‍රත්‍ය පරිග්‍රහ කළ යුතුය. දැන් හේතු ටික තමයි අවිද්‍යා සංස්කාර. ඒවා තමයි හේතු. මේක ප්‍රත්‍ය. හොඳට තේරුම් ගන්න මම මේ කියන්නේ. අවිද්‍යාව සංස්කාර ආදී දේ අවිද්‍යාව තෘෂ්ණා උපාදාන ආදී තමයි හේතු වෙන්නේ. මේකේ ප්‍රත්‍ය ආහාර නෙමෙයි. හිත උපදින්න ඕනේ ආහාර නෙමෙයි. හිත උපදින්න ඕනේ රූප ආහාර, ශබ්ද ආහාර, ගන්ධ ආහාර, රස ආහාර, පොට්ටබ්බා. මෙන්න මේ ටික තුන හොඳට භාවනාවෙන් කල්පනා කරන්න. එතකොට අපිට පේනවා අපේ රූපකයත් නාමකයත් අතීත අවිද්‍යාව තණ්හා උපාදාන කර්ම නිසා මෙතනට ඇවිල්ලා මෙතන මේ රූපකය පවතින ආහාරයේ හේතු වෙලා නාමකය මේ ඇති වෙවි නැති වෙවි යන්නේ ඇහැට කනට නාසයට දිවට ශරීරයට ඇති වෙන අරමුණු මූලික වෙලා. ඔක තමයි මේකේ කතාව සාමාන්‍යයෙන් කියන කල්හි. මෙන්න මේක පරීක්ෂා කරද්දී මේ බලන්න. මෙසේ ප්‍රත්‍ය වශයෙන් නාම රූපයන් කල්පනා කරද්දී ඔන්න දැන් ඕගලන්ට පැත්තකට ගිහලා ආයි කල්පනා කරන්න පුළුවන්. එහෙනම් අවිද්‍යාවයි තණ්හාවයි උපාදානයයි කර්මයයි නම් අපිව මේ තැනට ගෙනල්ලා මේ හිතේ මූලික පැවැත්මයි කයේ මූලික පැවැත්මයි හදලා දුන්නේ. පෙර ජීවිතෙත් සත්ව මේ ස්කන්ධයන්ට අවිද්‍යාව තෘෂ්ණා උපාදානයේ කර්මයේ තියෙන්න එපා. ඔන්න කල්පනා කරන අතීතයට. ඉස්සරහටත් කල්පනා කරන්න එපා. ඒ කියන්නේ තව ඉස්සරහට කල්පනා කරන්න.
අර කිකිලිද බිත්තරේද කිකිලිද බිත්තරේද කිකිලිද බිත්තරේද කියලා හොඳට කල්පනා කරගෙන යද්දී ඔයගලන්ට තේරෙනවා මේකෙ කෙලවරක් පනවන්න බෑ. කිකිලිද මුලින් ආවේ බිත්තරේ දාවේ කියලා මුලින්ම පනවන්න බෑ. පැවැත්ම විතරක් මේක තේරුම් ගන්න පුළුවන්. දැන් මේ ජීවිතයේ ඔයගොල්ලෝ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් උපාදානයෙන් කර්ම රැස් කරොත් ඊළඟ ජීවිතයට යනවද නැද්ද කියන එක ඔයගලන්ට භාවනාවෙන්ම තේරෙයි. අවිද්‍යාව තියෙනවා නම් තෘෂ්ණාව තියෙනවා නම් උපාදානිය තියෙනවා නම් කර්ම රැස් වෙනවා නම් ඊළඟ භවයට යන එක මේ ලෝකෙ නවත්තන්න පුළුවන් කෙනෙක් නෑ. සවිඥානිකව විඥානියක් සහිතව කෙනෙක් මෙන්න මේ තණ්හා උපාදාන කර්ම රැස් කරනවා නම් අවිද්‍යාවෙන් ඊළඟ භවයට යනවාමයි. ඔන්න තුන් කාලේ. අතීතේ මම හිටියද නැද්ද? දැන් ඔන්න උත්තර. සමහර මිනිස්සු අහන පුනර්භවය තියෙනවද? දැන් මෙන්න යෝගාවචරය දන්නවා දෙයියනේ මේ නාම රූපයන්ගේ පැවැත්ම වෙන්න නම් අනිවාර්යෙන් තියෙන්න එපයි. ඊළඟට ආයි උපදිනවද නැද්ද? මිනිස්සු අපෙන් අහන ප්‍රශ්නයක්. සමහරු කියන එහෙම අපිට නම් සැකයක් නැහැ. එහෙම සැකයක් නැහැ භාවනා කරේ නැති අයට. භාවනා කරාම මේ නාම රූපයන්ගේ පැවැත්ම පිළිබඳව ගැටලුවක් එනවා. ඔන්න ඊට පස්සේ අපිට තේරෙනවා ඇත්ත තමයි දෙයියනේ ඊළඟ භවයට යවෙනවනේ සත්වයේ. මොකද මේ පාර අවිද්‍යාවයි තෘෂ්ණාවයි මේ ටික කරනවා නම් යන්නේක නවත්තන්න බෑනේ කාටවත්. මේක භාවනාවෙන් අවබෝධ කරගෙන තුන් කාලය පිළිබඳව තියෙන සෝලස විචිකිච්ඡාව. මෙන්න බලන්න සෝලස විචිකිච්ඡාව මොනවද කියලා අපි හිමිසරේ තේරුම් ගමු. මම අතීත කාලේ හිටියාද? එක. මම අතීත කාලේ හිටියාද? නැද්ද? කියන හිටියාද? හිටියේ නැද්ද? 1යි 2යි. හිටියාද කියන එක ගැටලුවක්, හිටියේ නැද්ද කියන එක තව ගැටලුවක්. අර නෙගටිව් ක්වෙස්චන් කියන්නේ මේ අපි කියන්නේ නැත යන අර්ථයේ ප්‍රශ්නිකුත් අහනවානේ. ඇත යන අර්ථයේ ප්‍රශ්නයකුයි නැත යන අර්ථයේ ප්‍රශ්නයකුයි. දෙකයි. කවරෙක්ව සිටියෙම්ද? ඒ කියන්නේ මේ දෙවියෙක් වෙලා හිටියද දන්නේ නැහැ, භූතයෙක් වෙලා හිටියද දන්නේ නැහැ. අර ඒකත් ලියනවා. කවුරු වෙලා හිටියත් මේ කවුරු වෙලා හිටියත් ස්කන්ධයන් තුල ඇති වෙන අවිද්‍යාව තෘෂ්ණා උපාදාන තමයි ගෙනියන්නේ. දැන් ගිය පාර අපි දෙවියෙක්ද මිනිස්සෙක්ද කියන හොයන එක වැදගත් නැහැ මෙතනට. වැදගත් මොන ස්කන්ධ ටික තිබ්බත් අවිද්‍යාව තෘෂ්ණා උපාදාන කර්ම වලින් අපි ඇවිල්ලා කියන එක. මෙන්න මේකත් හරි වැදගත්. කෙබන්දෙක්ව සිටියෙම්ද? මම දෙවි කෙනෙක් වෙලා අල්පේශාක් වෙලා හිටියද මහේශාක් වෙලා හිටියද? මම දැන් හිතනවනේ අපි මිනිස්සෙක් වෙලා ගියාත් මේ රජ වෙලා හිටියද දන්නේ නැහැ, සිටු වෙලා හිටියද දන්නේ නැහැ. කෙබන්දෙක්ව සිටියෙම්ද? ඒවා එකක්වත් මෙතනදී වැදගත් නැතිව අර එයාට ඒ ප්‍රශ්න ටික නැති වෙනවා. කවුරු වෙලා හිටියත් අවිද්‍යාව තෘෂ්ණා උපාදාන කර්ම නිසා සසර එනවා කියන අවබෝධය එනවා. හරිද? කවරෙක්ව සිට කවරෙක් වූයෙම්ද? ඒ කියන්නේ කවුරු වෙලා ඉඳලා එයා එහෙම උනාද දන්නේ නැහැ. අර ඒ වගේ තියෙන සැක ඔක්කොම මේ සත්පුද්ගල භාවයෙන් ගන්න එක දුර වෙලා යනවා. මොකද අපි මෙතනදී මේ සත්පුද්ගල ඔයගලන්ට තේරෙන්නේ නැද්ද? සත්පුද්ගල භාවයට නෙමෙයි අවධානය දෙන්නේ. සත්පුද්ගල సంతානවල ඇති වෙන අවිද්‍යාව තෘෂ්ණා උපාදාන කර්ම වලට. කවුරු වෙලා හිටියත්, රජ කෙනෙක් වෙලා හිටියත්, සිටු කෙනෙක් වෙලා හිටියත්, බලු පුතෙක් වෙලා හිටියත්, පෝස් පැංචෙක් වෙලා හිටියත්, කවුරු වෙලා හිටියත් මේවා හදවතේ సంతානිය ඇති වෙච්ච නිසා තමයි මේ පැවැත්ම අවිල්ලා තියෙන්නේ. නොක තේරුම් ගන්න. හරිද? ඊළඟට අනාගත කාලෙත් ඔය පහම ඔය ආකාරයෙන් වෙනවා. එතකොට 5යි 5යි, අතීත 5යි, අනාගත 5යි 10යි. වර්තමානයේ මෙන්න මෙහෙම වෙනවා. මම කියලා කෙනෙක් ඉන්නවද නැද්ද? දැන් මිනිසුන්ට තියෙනවා මමෙක් නැහැ කියලාත් කියනවා, මමෙක් ඉන්නවා කියලාත් කියනවා. අනේ ඉතින් මට තේරෙන්නේ නැහැ මං ඉන්නවද නැද්ද දන්නේ. මම ඉන්නවද නැද්ද කියන එක නෙමෙයි පිටුතරේ මේ సంతానගතව අවිද්‍යාව තෘෂ්ණා උපාදාන කර්ම කියන ධර්ම එකතු වෙනවා. සමේ මම කියලා ඒකත් එක පුද්ගල භාවකයෙන් ගන්නට වඩා මේ ධර්ම සමූහය පිළිබඳව අවධානය දීම තමයි මේ පටිච්චසමුප්පාද භාවනාවේදී අපි කරන්නේ. තේරුණාද? මම hina වෙනවද දන්නේ නැහැ, මට අවිද්‍යාව තියෙනවද දන්නේ නැහැ, මට නම් ඔය අනිත් අයට වගේ ඊර්ෂියාව නැහැ. මුලාව. සත්වයා පෘථග්ජනයි නම් ඊර්ෂියාව කියන එක පිළිබඳව මේ පොල් ගහලා නැති කරන්න පුළුවන් එකක් නෙමෙයි. සත්‍යයේ సంతාන. අපි දන්නේ සිව්මැලියෝ වංචක ධර්ම විදියට ඒවා මේ సంతානගතව ඇති වෙන ධර්ම. අපි අන්න ඒක තේරුම් ගන්න ඕනේ. ඒවා තේරුම් ගැනීම තුළ තමයි අපිට තේරෙන්නේ මේ අපේ సంతානීය ධර්මතාවයන් මෙහෙම ඇති වෙනවා නම් අපිට ඊළඟ භවෙත් මේවා ඇති වෙන්න පුළුවන්. අන්න සත්පුද්ගල භාවයෙන් එළියට යන්න. මම කවුද? මගේ හැටි කොහොමද? මම හොඳ මිනිස්සෙක්ද නරක මිනිස්සෙක්ද දන්නේ නැහැ. හීනමාන සය්‍යමාන වලට යනවා මේ වගේ තැන්වලදී. මම කොහි ඉඳලා ආවද දන්නේ නැහැ. වැඩක් නැහැනේ. කොහි ඉඳලා හරි මේ සංසාර ගමනේ පැවැත්ම. මිනිස්සුන්ට තියෙනවා මේ මගේ ඊළඟ ගේ ජීවිතේ මං එළුවෙක්ද දන්නේ නැහැ. එහෙම කියනවා. මම බල්ලෙක්ද දන්නේ. ඒ කියන්නේ වැඩක් නෑ. ඒක සෙවිය යුතු මාතෘකාවක් නෙමෙයි. සෙවිය යුත්තේ මොකෙක් හරි වෙලා ඉඳලා මෙන්න මේ ධර්ම හිතේ ඇති වුණා කියන එක. අන්න ඒක හරි වැදගත් වෙනවා. ආයි කොහිට යයිද දන්නේ. කොහේ ගියත් මේ ස්කන්ධ මේ ධර්මතාව තමයි පිඟුතුනි ගිහිල්ලා ඒ තැන්වල අපෝ මේ පිස්සුවම නටන්නේ. තේරෙනවනේ? ඔන්න ඕක තමයි කල්පනා කරන්න ඕනේ. ඔන්න පිඟුතුනි මේකෙදි ඔයගලන්ට එක පොයින්ට් එකක් අහුවෙන්නේ නැති.
එක පොයින්ට් එකක් හවුවේ නැති මේ විචිකිච්ඡාව දැන් ඔන්න එතන 6යි අතන 10යි 16යි 16 විචිකිච්ඡාව කියලා කියන්නේ ඕකට. ඔයගලන්ට මෙතනදී එක පොයින්ට් එකක් හවුවේ නැති මේ සත්වයා පටිච්ච සමුප්පාද චක්‍රය නොදන්නකොට තමයි මේ මම ගිය ආත්මේ කවුද දන්නේ මම ඊළඟ ආත්මේ මොකෙක් වෙයිද දන්නේ මම මේ ආත්මේ කොයි පටිච්ච සමුප්පාදයේ දන්න කෙනා මේ ස්කන්ධ පහට අවධානය දෙන්නේ නැතුව මේ වාගේ පැවැත්මට පවතින ආකාරයට ගිය ආත්මේ මේ ආකාරයේ ධර්ම සමූහයක් පැවතීම නිසා මේ ආත්මේ විපාකයක් ඇවිල්ලා තියෙනවා. මේ ආත්මේ මේ විපාකයත් එක්ක මේ වගේ ධර්ම සමූහයක් තියෙන නිසා ඊළඟ පාර නැවත විපාකයට. ඔන්න ඔහොම පිංගුතුනි මේ පටිච්චසමුපාදය කල්පනා කරන්න ගන්නවා. තේරුණාද? ආයිත් අහනකොට තේරෙයි හරිද මේක ටිකක් හරීම සිව්මැලිය මේ සමාධිමය හිතකින් හොඳට මේක ගොඩාක් වෙලාවට අහු වෙනවා මේ ධානයක් ලැබලා ධානයෙන් නැගිටලා විපස්සනා කරොත්. එනේ මේකේ පැවැත්ම සුෂ්කයින එක මේක ටිකක් තේරුම් ගන්න අමාරුයි. අතර මේවා සාමාන්‍යයෙන් යෝගාවචරයක් තේරුම් ගද්දි හොඳ ගුරුවරයෙක් නැත්තම් හොඳ ගුරුවරයෙක් ඉන්නවනම් ගුරුවරයාගේ අර මන්ත්‍ර කියලා දෙනවා වගේ දැන් ගුරුවරයා මන්ත්‍රය කියලා දුන්නාම පොඩි එකාට ගුරුවරයාගේ විදිහටම බැරි වුණාට පොඩි එකා කියන මන්ත්‍රෙත් වැඩ කරනවනේ. අර ඒ වගේ මේ පහන් දැල්ල වගේ පහන් දැල්ලකින් දැල්ලක් අරගෙන ඊළඟ පහන පත්තු කරාට ඒ පහනට මුකුත් වෙන්නේ නැති නමුත් මේ පහනත් පත්තු වෙනවනේ. ඒ වගේ මේක මූ වෙනවා. හැබැයි ගුරුවරයෙක් නැතුව මේව පොත්පත් බලාගෙන තනියෙන් මේව දේවල් කරන්න යනවා නම් අනිවාර්යෙන් විශ්වාස කරන්න පිටුතුනි ප්‍රථම ධානයෙන් නැකිටලවත් කියන්නේ සුෂ්ක විපස්සනාව වූවත් මේක සුෂ්කයි තමයි. නමුත් මේ විදර්ශනාවට ලේසියෙන් විකර සමාධිමත් හිතක් නැතිව මේක අහුවෙන්නේ. එසා වෙනම සමාධි භාවනාවකින් පළවෙනි ධානය නැකිලා පළවෙනි ධානයෙන් නැකිටලා ඒ උපචාර සමාධියෙන්ගෙන් භාවනා කරන්න පුළුවන් වගේ නම් මේක හරිම සියුම්ම අහු වෙනවා. මේකේ පොයින්ට් එක තමයි කවුද කින්ද මන්ද කොයි ආකාරයේද කොතනද කියන එකට වඩා මේ පැවැත්ම තේරුම් ගැනීම. බුදුරජාණන් වහන්සේගේ ලෝක මේ දේශනාවෙම තියෙන හරිම සාරයක් තමයි මේක පින්වතුනි. ඒ කියන්නේ සත්ව භාවයේ අතහැරලා පැවැත්ම තේරුම් ගන්නවා. සත්ව භාවයේ අතහැරලා මේකේ පැවැත්ම තේරුම් ගත්ත ගමන් අපිට තේරෙනවා මේකේ පැවැත්ම කඩන්න ඕනේ කියලා. දැන් සත්වයට නැත්තම් නිවන් දකින්න බෑ. බුදුහාමුදුරුවෝ මම නිවෙයිද? මම නිවන් දැක්කොත් මට මේක නැති වෙනවනේ. ඔන්න ඔහොම ඉන්නවා සමහර මිනිස්සු. මොකද මේ සත්ව භාවයෙන් තමයි ගන්නෙ. නැහැ මේකේ පැවැත්ම දැක්ක ගමන් ඔන්න සත්වයට තේරෙනවා දෙයනේ ගිය පාර අවිද්‍යා සංස්කාර ආදී දේවල් නිසා මේ පාර විපාක මේ පාර මේ ස්කන්ධ පහ ආයි පෝෂණය වෙනවා. මේ පාර මේවා ගෙන නිසා ආයි ළඟ ආත්මයට යනවා. ඊළඟ ආත්මය ආයි පෝෂණය වෙනවා. මේ පැවැත්ම කඩන්න ඕනේ. මේ පැවැත්ම මහන්සියක්. මේ පැවැත්ම වෙහෙසක්. මේ පැවැත්ම નિසරු දෙයක් කියලා සත්වයට දැනෙන්නේ මෙන්න මේ පොයින්ට් එක තේරුණාට පස්සේ. ඔතනදී අනුලෝම පටිච්ච සමුප්පාදය. අන්න දැන් ඔයගොල්ලෝ අවිද්‍යාව නිසා සංස්කාර ඇති වෙනවා. සංස්කාර නිසා විඥාන ඇති වෙනවා. දැන් දේශනාව ඕනේ විඥාන නිසා නාම රූප ඇති වෙනවා. නාම රූප නිසා සලආයතන ඇති වෙනවා. සලආයතන නිසා ස්පර්ශය ඇති වෙනවා. පස්ස පච්චා වේදනා. වේදනා පච්චා තණ්හා. තණ්හා පච්චා උපාදාන. උපාදාන පච්චා භව. භව පච්චා ජාති. මේකට කියනවා අනුලෝම පටිච්ච සමුප්පාදය. ඊළඟට සත්වයට තේරෙනවා එහෙනම් දැන් ජරා මරණ ඇති වෙන්නේ අවිද්‍යාව සංකාර විඥාන ආදී දේවල් නිසා නම් ඔන්න ඊළඟට කල්පනා කරනවා පටිච්ච සමුප්පාදය අනුලෝම නෙවෙයි පටිලෝම. කොහොමද? මෙන්න මෙහෙම. මේ නාම රූප සංඛ්‍යාත සංස්කාර. කියන්නේ නාම රූප දෙක ජරාවට දැන් ජාති ජරා මරණ කිව්වනේ. ජරා මරණ ඊට පස්සේ ඊටු ටික ශෝක පරිදේව උපායාස මේ ඔක්කොම මේ නාම රූපයන්ගේ දේවල්නේ. මේ ඔක්කොම ඇති වෙන්නේ ඉපදීම නිසානේ. හිතන්න දැන් ජාතිය නිසානේ පින්වතුනි මේ ඔක්කොම උප්පත්තිය නිසානේ. දැන් ඕගොල්ලෝ ඉන්නවා අපි හිතමු දැන් මේ කාලේ ලංකාවේ තියෙන පොඩි ප්‍රශ්නයක්. ඕගොල්ලෝ ඉන්නවා පොලිමක. හරිද? තෙල් පොලිමේ කියලා හිතමු. ඕගොල්ලන්ගෙන් කවුරු හරි කෙනෙක් මයික් එකක් අරන් ඇවිල්ලා අහනවා මේකට කවුද වග කියන්න ඕනේ? දැන් ඕගොල්ලෝ කෙලින්ම තර්ඩ් පාර්ටි එකට බ්ලේම් කරනවා ජනාධිපති තමයි වග කියන්න ඕනේ. ඇත්තට පින්ගන්නේ ඕගොල්ලන්ට හරියට වටාත්තක් අරගෙන සමන්තා චක්කවාලීසු කියලා බණක් කියන්න පුළුවන් මේ. ඇත්තටම බැලුවම මේකට වග කියන්න ඕනේ මම්මයිනේ. එයි මං ඉපදිච්ච නිසානේ හත්වලා මේ තෙල් පොලින් ඔක්කොම. දැන් බුදුරන් වහන්සේ තෙල් පොලිමක ඉන්නවනේ. සරියුත් මහ රහතන් වහන්සේලා ගෑස් පොලිමක ඉන්නවද නැහැනේ. ඒතර අපි හැමතිස්සෙම මේ වටේට බහින්න පුරුදු වෙලා අරු නිසා තමයි මේක ලොකු දුවගේ ගෙදර ගිය නිසා තමයි මේ ප්‍රශ්න ඔක්කොම පොඩි පුතා අර කෙල්ලව බැඳ නිසා තමයි මේ ප්‍රශ්න ඔක්කොම ඔයා මේ කාලෙදී අස් වෙච්ච නිසා තමයි මේ හරි ලේසි. කොච්චර බයින්නද? හොඳයි බයින්න ලෝකෙට. ඔබ කී දිනකට කියලා බැනලා නිදහස් වෙන්නද මේකෙන්? අරාණ්ඩු විද්‍යයකට බයින්න මේකෙද්දි මේකට බයින්න. ඔයගොල්ලෝ ඊළඟට හරියයි කියලාද? නේ ඉතින්
එහෙම දිනන නිවන් දකින්න කියනවාද පින්වත්නි? හොඳ ජනාධිපති කෙනෙක් තෝරගන්න කියනවා. මෙන්න ප්‍රශ්නේ. ඕගලන්ට ඇත්තටම අර මයික් එකත් අල්ලන් කියන්න ඇත්තටම මේ ප්‍රශ්නය උප්පත්තිය නිසා. ජාති පච්චය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස සම්භවන්ති. ඒ නිසා මේ අර්බුදයට කල යුත්තේ කුමක්ද? කවුරු හරි අහනවා. හොඳ සිස්ටම් චේන්ජ් නෑ. ජාතිය නැති කරන්න. ජාති නිරෝධව ජරා මරණ. හරි සිම්පල් නේ. හොඳට අතුලාන්තයට සම්බන්ධලා ජීවිතේ ඉන්න පුළුවන් පිටු. බලන්න ගෑස් පූලිමත් කර්මස්ථානයක් කරගන්න පුළුවන් නේ ඇත්තටම. පටිච්චසමුප්පාදය කල්පනා කරන්නේ පොඩි පහේ මරණ සතියක් නෙමෙයි. පටිච්චසමුප්පාදය. ඔන්න ජාතිය. ඔන්න ඕක කල්පනා කර කර කවුරු හරි පොලිමකට වෙලා හරි හිටියොත් මේ පොලිමට වෙලා ඉන්න තියෙන්නේ හත්වලාම ඇත්තටම මං ඉපදිච්ච නිසානේ මේ ස්කන්ධයන් පෝෂණය කරන්නේ. මේක නැති කරා නම් මේ මොකක්වත් නැහැනේ. ඉතින් ඇත්තට මම ඉස්සර ඔය ආරණ්‍ය සේනාසනයක හිටියා. මේ මං ඔයාලට කියලා තියෙනවා. මේ පොඩි පාරක් තියෙන අතු ගන්න ඕනේ. ඉතින් මම හැම දවස් දෙකකට සැරයක් අතු ගන්න ඕනේ. නැත්තම් සර්පයන්ගෙන් ටිකක් කරදරයි. කිලෝමීටරයක් විතර තියෙනවා. හරි ඉතින් හරි මහන්සි ඔක අතු ගන්න. මේ දැන් අතු ගන්න මට හැමදාම කල්පනා වුණා ඔබ කොහොම හරි මේ පාරේ නිවන් දැකපන් නැත්තම් ඔබට ඊළඟ පාරක් මහාන වෙලා ආයි මේ වගේ කැලයක් අතු ගන්න උන. ඉතින් අර අතු ගන්න එක ජාතියට බ්ලේම් එක දාලා තමයි හට අපේ ගෙවල් සමහරවිට කිව්වේ මේවා මේ භාවනා මාර්ග වඩද්දි පිටුතුනේ අපේ ගෙවල් වලින් ප්‍රශ්න එනවා. මේ හොඳට හිටිය අම්මා පිස්සු නටන්න ගන්නවා තාත්තා පිස්සු නටන්න ගන්නවා බිරිඳ පිස්සු නටන්න ගන්නවා මොකද කරන්න ඕනේ අනේ මේ දවස්වල ධර්ම මාර්ගයේ හැසිරෙන්න විදියක් නැහැ අපේ බිරිඳ පොඩි ප්‍රශ්නයක් දාගෙන නැහැ ඒ මත්තට දාන්න ධර්මය හරි උඹලා ඔක්කොම නටන්නේ මම ඉපදිච්ච නිසානේ ඔක්කොටම දෙන්න ඕනේ එකම දඬුවම තමයි පින්වතුනි මේ ලෝකයට දෙන්න පුළුවන් එකම දඬුවම ඔබ ඔබේ ජාතිය නැති කරන්නේ ඔබ ඔබේ ජාතිය නැති කරාට පස්සේ බිරිඳලා ස්වාමියා අම්මලා තාත්තලා කොච්චර මොනා කරත් අපිට මොකෝ. ඔයගොල්ලෝ කෙලින්ම ජීවිතේට ප්‍රශ්නයක් ඇද්දි කල්පනා කරන්න උඹ ඉපදිච්ච නිසා තමයි මේ ඔක්කොම. ඉපදීම තියෙනකම් මේව නැති කරන්න පුළුවන් මිනිස්සෙක් මේ ලෝකේ නැහැ. මේකට රයිට් ඔයගොල්ලෝ නටන්නකෝ ඇති වෙන්නේ කියලා ඔබ පැත්තකට ගිහලා වීරය කරන්න. මෙන්න මේව නැති කරන්න. ඉවරයි ඔක්කොම. ඔන්න ජාතිය නිසා ජරා මරණ. ජාතිය ඇති වෙන්නේ මොකක් නිසාද? භවපච්චානේ කර්ම භවය කර්ම රැස් කිරීම නිසා. ඔන්න පරිසම්පාදේ කල්පනා කරනවා භවය නිසා. එතකොට භවය ඇති වෙන්නේ මොකක් නිසාද? උපාදානය නිසානේ. උපාදාන පත්‍ය භවෝ. මෙතන කර්මයෙන් උපාදාන කියන්නේ උපාදාන ඇති වෙන්නේ තණ්හාව නිසා. ඔන්න කල්පනා කරගෙන යනවා. තණ්හාව ඇති වෙන්නේ වේදනාව නිසා. වේදනාව ඇති වෙන්නේ ස්පර්ශය නිසා. පස්සපච්චය වේදනා. ස්පර්ශය ඇති වෙන්නේ සලආයතන පහළ වීම නිසා. හේතුව හොයන්න දැන් දක්ෂ වෛද්‍යවරයා ලෙඩේ ප්‍රශ්න හොයනවා. මේකට හේතුව හොයාගෙන යනවා. සලආයතන. සලආයතන ඇති වෙන්නේ නාම රූප නිසා. නාම රූප ඇති වෙන්නේ විඥානය නිසා. විඥානය ඇති උනේ සංස්කාරය නිසා. සංකාරය ඇති උනේ අවිද්‍යාව නිසා. දැන් තේරෙනවද බුදුරජාණන් වහන්සේ පටිච්චසමුප්පාදය අවිද්‍යාවෙන් පටන් ගත්තේයි කියන්නේ? මේ ඔක්කොටම හේතුව මොකද්ද? අවිද්‍යාවයි. තවත් ගැඹුරින් කියන්න පුළුවන් මේ අර්බුදයට මුල අවිද්‍යාවයි කියලා. ඒකත් ලස්සනයි හරිද? පරියායන් දෙකක් කිව්වා. එකක් අර පැවැත්මේ නැවැත්ම හොයා ගැනීම අනිත් එක පැවැත්මේ ආකාරය හඳුනා ගැනීම. පැවැත්මේ නැවැත්ම සහ පැවැත්මේ ආකාරයනේ. දෙකයි. තව ටිකක් තියෙනවා හරිද? ඔක්කොම ටික කල්පනා කරමු. ඒ දේශනාව ඊට පස්සේ අහන්න. ඉතින් මේක ආයි තව දවසකට ගෙනියන එක අපරාධනේ. ඒ නිසා දේශනාව අහන්න. මේ පස්සේ අහන්න තියාගන්න එපා. සමහරකට YouTube එක නැති වෙනත් ඉඩ තියෙනවා. හරි. අද හෙටම අහන්න ආපහු අහලා මේක ඩවුන්ලෝඩ් කරලා අරන් තියාගෙන නැවත ඇසීම සිද්ධ කරන්න. එතකොට මේක තේරුම් ගන්න පුළුවන්. තව දුරටත් ඔන්න නැවත කල්පනා කරනවා. මේක මේ chart එක දිහා බලන්න. තව නැවත කල්පනා කරනවා. పూర్ව භවයේ මෝහය නැමැති අවිද්‍යාව නිසා කුසල සංස්කාර නැමැති දේවල් රැස් කිරීම නිසා ඒ සංස්කාර වලින් පංචකාමයන්ගේ ඇලීම තණ්හාවෙන් සිද්ධ කරපු නිසා ඒවා දැඩිව ගැනීම උපාදානයෙන් සිද්ධ වෙච්ච නිසා එතනින් අபிසංස්කරණ චේතනාව නැත්තම් කර්ම රැස් කිරීම කර්මයේ වශයෙන් සිද්ධ කරපු නිසා වර්තමාන භවයේ ස්කන්ධ පහළ වුණා. පැහැදිලිද? එතකොට මෞකසට බැහැගද්දිම ආයතන මේ ටික තියෙනවනේ. ආයතන ස්පර්ශය වේදනාව මේවා හටගත්තා. ඊට පස්සේ මේ භවයේත් අපිට තියෙනවනේ මෝහය.
අපිට කියන්නේ මේ තියෙන අයට තියෙනවා හරිද අවිද්‍යාව අන්න ඒවා මොකද වෙන්නේ ඒවා ඊළඟ භවයට ප්‍රත්‍ය වෙනවා නැවත මම මේකේ කල්පනාවක් දාලා තියෙනවා මේක හරිම ගැඹුරින් මේක ගැඹුරු භාෂාවෙන් දාලා තියෙන මේ සුකුමාල භාෂාවෙන් දැම්මම ඔයගොල්ලෝ මේක කල්පනා කරන්නේ මේක වෙනස් කරන්න අහන්න එපා හේතුව මේ සුකුමාල භාෂාවෙන් දැම්මම අපිට තේරුණානේ කියලා නිකන් ඉන්නවා දැන් මේක දාලා තියෙන එහෙම තේරුම් ගන්න බැරි භාෂාවකින් ටික අමාරු විදිහට දාලා තියෙනවා හරිද පංචකාමයේ ඇලීම් සංඛ්‍යාත නිකාන්ත්‍ය තෘෂ්ණාවයි ඕක නිකන් කියවට තේරුම් ගන්න බෑ ටිකක් කල්පනා කරලා තේරුම් ගන්න දැඩිව ගැනීම උපාදානයයි එහෙම තමයි දාලා තියෙන්නේ මෙසේ නාම රූපයන්ගේ ප්‍රත්‍ය පරිග්‍රහ කෙරේ මේවා නාම රූපයන්ගේ ප්‍රත්‍ය බලනවා පින්වත්නි මෙන්න මෙහෙම කල්පනා කරන නිසා යෝගාවචරයේ ඔය කියන සෝලස විචිකිච්ඡා යනවා පළවෙනි එක ඊළඟට තමයි දෙවෙනි එක යෝගාවචරයට ඇති වෙනවා මේ සියලුම සත්ව යෝනි මේ සත්ව වාස හේතුඵල සම්බන්ධයෙන් පවතින මේ නාම රූප මාත්‍රයම මිසක් සත්ත්ව පුද්ගල භාවයක් පනවන්න බෑ කියන එක දන්නවා. ඒ නිසා යෝගාවචරය මෙතනදී මෙන්න මේ හොඳ කල්පනාවක් කරනවා මේ ඔක්කොමගෙම අන්තිමට හේතු ඇති වෙලා තියෙන නාම රූපය මිසක් මේක කරන පුද්ගලයෙක්වත් විඳින ඵලයක්වත් නැහැ. කම්මස්සකාරකෝ නත්ති විපාකස්සව වේදකෝ. කර්ම කරන කෙනෙක් නැහැ. පූර්වය කියලා තියෙනව නේද? සුද්ධ ධම්මා පවත්තන්ති. හුදු මේ ධර්මතාවයන්ගේ පැවැත්මක් විතරයි තියෙන්නේ. තේරුණේ නැද්ද? ආයහඬ මම මේ නෝට් එක කියවන්න. මේක දාලා තියෙනවා මෙන්න මෙහෙම. මෙසේ සියලු භව යෝනි සත්ත්ව වාසයන් වල හේතුඵල සම්බන්ධ වශයෙන් පවතින්නේ නාම රූප මාත්‍රේම පමණි. නාම රූප මාත්‍රේ විතරයි නේ. මේ ගිය භවයේ හිටිය සුනිල් මේ පැත්තට ආව නෙමෙයි. ගිය භවයේ හිටපු සුනිල් කියන ස්කන්ධ පහ අවිද්‍යාව තෘෂ්ණාව රැස් කිරීම නිසා මේ පාර ආයි ස්කන්ධ පහක් හටගත්තා. එතකොට ඒ ආත්මේ මේකට සංක්‍රමණී වුණා නෙමෙයි. ඒකේ කර්ම නිසා මේ පාර විපාකයක් හටගත්තා. ඒතර මේ පාර හටගත්තු විපාකයේ ඇතුළේ ආය අවිද්‍යාව සංස්කාර රැස් කරනකොට නිමල් යන්නේ නැහැ ඊළඟ පාරට ආපහු. මෙයා මෙතනදී මෙයා චුත වෙනවා. මේ ආත්ම භාවයේ සංක්‍රමණය වෙන්නේ නැහැ. මම ගියා කියන්න බෑ. මේක නිසා තව දෙයක් හටගන්නවා. මේ හේතු නිසා ඵලයක් හටගන්නවා. අපි අඹ ඇටයක් හිටවුවාම ඒකෙන් ගහක් ඇදිලා ආයි අඹ ගෙඩියක් එද්දි අපි කියන්නේ නැහැ හිටවපු ඇටේම අර ගහ දිගේ ආවා කියලා. හේතුව තමයි අඹ ඇටේ, ඵලය තමයි අඹ ගෙඩිය. ඒ අඹ ඇටේ නිසා ආව මිසක් මේ ආවේ ඒ අඹ ඇටේ නෙමෙයි. අන්න එහෙම තමයි මේක තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා කාරණයක් පේන්න තියෙන කල්හි කාරක කරන කෙනෙක් ඉන්නවා කියලා සාමාන්‍යයෙන් සත්වයා කිව්වට කර්ම කරනකොට කරන කෙනෙක් ඉන්නවා කියලා කිව්වට විපාක ප්‍රවෘත්ති ඇතිකල්ලි ඔන්න කරපුවාගේ ඵල විඳිනවා අන්න දැක්කනේ ඵල විඳිනවා කියලා කිව්වට කියනවා ඒවා විවහාර මාත්‍රේ විතරයි. නිකන් මේ කතා කරන්න ලේසියට ඇති කරගත්ත ඒවා විතරයි. එහෙම නැතුව කරන කෙනෙක්වත් කම්මස්සකාරකෝ නැත්ති විපාකස්සව වේදකෝ විපාක විඳින්නෙක් නැහැ. සුද්ධ ධම්මා පවත්තන්ති ඒ වේතං සම්බදස්සන. අන්න ඒක මනාව නුවණින් දකින්න ඕනේ. මෙන්න මේ ප්‍රඥාවට යෝගාවචරයේ මෙන්න මේ ප්‍රඥාවට මේ නාම රූප පරිග්‍රහ කිරීමට මේ නාම රූපයන්ගේ ප්‍රත්‍ය පරිග්‍රහ කිරීමට පරිච්ඡේද වශයෙන් යෝගාවචරය මේක දැනගත්ත දවසට යෝගාවචරයට කියනවා මෙන්න මෙතනටපත් වුණා කියලා. ඥාත පරිඥාවට මේක උනාට පස්සේ කියනවා ඥාත පරිඥාවටපත් වුණා කියලා. දැන් ඔයගොල්ලෝ ඥාත පරිඥාවටපත් වෙලාද තියෙන්නේ? නෑනේ. නිකන් ඒවට අවශ්‍ය කරන කරුණු තේරුම් ගැනීමක් විතරයි අත්‍තරම සිද්ධ කරලා තියෙන්නේ. ඒ නිසා ඔන්න භාවනා කරොත් මේ ප්‍රත්‍යයන් පිරිසිදු දැකලා අත්‍තරම මේවට සුසුම් හැලි. මේ වගේ හැඟීම තමයි සුසුම්. කරලා අප්පච්චියෝ අපි මෙච්චර කාලයක් හිතාගෙන හිටියේ කොහොමද මේවා පවතින්නේ මෙහෙමනේ කියලා අතුලාන්තෙන් හිතිච්ච දවසට කියනවා මෙන්න ඥාත පරිඥාව ඇති වුණා කියලා. තේරෙනවද? තේරෙනවත් ඇති ඉතින් හරිද? තේරෙන්නත් ඕනේ ඉතින් ඒකයි. එතකොට ඒ යෝගියා මෙන්න මෙහෙම දන්නවා. බලන්න ඒ යෝගියා මෙහෙම දන්නවා. මෙන්න මෙහෙම දන්නවා. මෙන්න මෙහෙම දන්නවා. ඥාත පරිඥාව ඇති වුණාට පස්සේ මේක භවනා කරන්න දෙයක් නැහැ කියව ගන්න තියෙන්නේ. අතීත භවයේ උපන් ස්කන්ධය ඒ භවයේම නිරුද්ධ වූහ. අතීත භවයේ ස්කන්ධය ඒ භවයේම නිරුද්ධ වූහ. අතීත කර්ම ප්‍රත්‍යයෙන් මේ වර්තමාන භවයේ අනිත් ස්කන්ධය පාල වූහ. ඔය සුනිල් නිමල් වෙච්ච කතාව මේ කියන්නේ. අතීත භවයෙන් මේ භවයට එකම ධර්මයක් නැත්තේය. නැප්කින් කෑල්ලක්වත් ගෙනාවේ නැත්තේය. ඒ තමයි කියලා තියෙන්නේ. මේ භවයේ කර්ම ප්‍රත්‍යයෙන් නිපන් ස්කන්ධයෝ අනාගත භවයේදී පහළවන්නාය. මේ භවයේ කර්මය නිසා අනාගතෙත් පහළ වෙනවා. හැබැයි මේ භවයෙන් එකම පර්චස් එකක්වත්
අරගෙන යන්නේ පර්ච් එකක්වත් අරගෙන යන්නේ නැහැ ඊළඟ භවයට. මේ භවයේ ආදරේ සුන්දරකම් බිරිඳවරු දරුවෝ එක්කෙනෙක්වත් අරන් යන්නේ නැහැ. ඒ නිසා මෙන්න අවබෝධය ධර්මයන්ගේ භවාන්තර සංක්‍රමණයක් නැත්තේය. ඒ කියන්නේ මේ ආත්මයක් ඊළඟ තැනට සංක්‍රමණය වෙනවා කියලා කියන්න බෑ. දැන් මේ එක ආත්මයක් තුර නම් ධම්මවිජය ස්වාමීන් වහන්සේම ඕස්ට්‍රේලියාවට ගියා. එහෙම කියන්න අපි සාමාන්‍යයෙන් සත්ව විහාරයක් කියනවා. හැබැයි ධම්මවිජය ස්වාමීන් වහන්සේ මැරිලා ඊළඟ භවයට ගියා. වැරදි. ධම්මවිජය සයන්ස් අපවත් වෙලා කොහොමද ඊළඟ භවයේ ධම්මවිජය සයන්ස් අපවත් වුණා කියන්නේ මේ ස්කන්ධය මෙතන නිරුද්ධ වුණා. ඊළඟ භවයේ හටගත්තොත් කොහි හරි හටගෙන තියේවි. හැබැයි මේ ධම්මවිජය ස්වාමීන් වහන්සේ නම් වෙන්නේ නැහැ තවදුරටත්. ඒක මෙතනින් ඉවරයි. හරිද අපේ මිනිසුන්ට තියෙනවා මෙන්න මෙහෙම අල්ලා ගැනීම සෝමහාමුදුරුව ආයි එනවනම් එහෙම ඉන්නේ නැහැ පින්දුනේ. ආයි ආවත් සෝමහාමුදුරුවම පේන්නේ නැහැ ඔයගොල්ලෝ. වෙන නමකින් තමයි ඒ කියන්නේ වෙන මොකක් හරි නමකින් එයි. ආයි සෝමහාමුදුරුව එනවනම් කියලා හිතන්න එපා. අර මට කියන්න ඕනේ උනේ මේ සත්‍යයේ මේ භවයෙන් භවය අල්ලා ගැනීමක් තියෙනවා. තාත්ති උඹ ඊළඟ පාරත් අපේම තාත්තා වෙලා ඉපදියා. එහෙනම් ඉතින් එහෙම වෙන්නේ නැහැ. ඉතින් පුතාටත් මැරලා ආපහු උපදින්න වෙනවා එහෙනම්. තමන් කියන්නේ මොකද්ද කියලාවත් දන්නේ නැහැ සමහරක් වෙලාවට සත්‍ය ඔහේ කටරෙන දේ කියලා දානවා. ඒකට උපමාව තමයි මේ බලන්න. අර අපි කණ්ණාඩියකින් මූණ බැලුවාම අපේ කැඩපත කණ්ණාඩිය වෙන්නත් අපේ මූණ නෙමෙයිනේ කැඩපතේ වැටෙන්නේ ප්‍රතිබිම්බයනේ. අන්න ඒ වගේ තමයි මේ භවයෙන් භවයට යන කතාවත් අපි කර්ම කරත් උපදින්නේ වෙන ස්කන්ධය. එහෙම තමයි මේකේ උපමාව දක්වලා තියෙන්නේ. ඊළඟට අපි හිතමුකෝ කෙනෙක්ගේ බඩට ප්‍රේතෙක් රිංගනවා. රිංගුවට පස්සේ මොන හරි බොන්න දෙනවා ඒ ලෙඩාට. එතකොට ඒක බොන්නේ ප්‍රේතයා කියලා හිතන්නේ. හැබැයි ප්‍රේතයා බිව්වහම ලෙඩාගේ රෝගය සංසිඳනවා. හැබැයි බොන්නේ රෝගියා නෙමෙයි. බොන්නේ ප්‍රේතයා. ඒ වගේ මේ එක්කෙනෙක් කරාට එක්කෙනෙක්ව හොඳ වෙනවා. ඒ වගේ එක්කෙනෙක් කරාට මෙතනදී එක ස්කන්ධයක් මේ කර්ම කරාට ගිහිල්ලා පහළ වෙන්නේ වෙනමම විදියක්. මේක අන්න එක හොඳට තේරුම් ගන්න ඕනේ කල්පනා කරලා. භාවනා කරලා මේක තේරුම් ගන්න ඕනේ කතාවක්. මේක ටිකක් ගැඹුරුයි. හරිද? ඔන්න ඒ ටික දැනගන්න පුළුවන්. ඊළඟට මේකෙදී ඔය 16 විචිකිච්ඡා විතරක් නෙමෙයි බුදුන් කෙරෙහි තියෙන එක ධර්මය කෙරෙහි සංඝයා කෙරෙහි පටිච්චසමුපාදය කෙරෙහි පුබ්බන්ත අපරන්ත පුබ්බාපරන්ත කියන්නේ පූර්ව භවය ගැන ඊළඟ භවය ගැන පූර්ව පසු අපර භවයන් ගැන පටිච්චසමුපාදය ගැන බුදුරජාණන් වහන්සේ ගැන ධර්මය ගැන එකනේ කිව්වේ යෝ ධම්මං පස්සති සෝ මං පස්සති යෝ පටිච්චසමුපාදං පස්සති යෝ ධම්මං පස්සති යමෙක් පටිච්චසමුපාදය දැක්කොත් එයා ධර්මයේ දකිනවා යෝ ධම්මං පස්සති සෝ මං පස්සති කෙලින්ම බුදුරජාණන් වහන්සේ ඔපෙන්නේ පටිච්චසමුප්පාද ධර්මයේ තේරුම් ගැනීමෙන් මොකද පින්වන්දි මේ බුදුරජාණන් වහන්සේ කරේම බුදුරජාණන් වහන්සේ සිද්ධ කළේම මේ පටිච්චසමුප්පාද චක්‍රය අවබෝධ කරපු එක බුදුරජාණන් වහන්සේ ඉපදුණත් නැතත් අර මම ඔයගලන්ට සූත්‍රයක් කියලා තියෙන පච්චේ සූත්‍රය කියලා බුදුරජාණන් වහන්සේ ඉපදුණත් නැතත් මේ පටිච්චසමුප්පාදය කියන එක ලෝකේ තියෙනවා බුදුරජාණන් වහන්සේ ඒක මොකද කරන්නේ ඒක අවබෝධ කරගන්නවා අවබෝධ කරගෙන මනවින් අවබෝධ කරගෙන අනිත් අයට දේශනා කරනවානේ විවරති විභජති උත්තානි කරෝති උන්වහන්සේ කරන්නේ මේ පටිච්චසමුප්පාදය විග්‍රහ කරපු. ඒ නිසා ඔබ පටිච්චසමුප්පාදය දැක්කොත් දකින්නේ ධර්මය. ධර්මය දැක්කොත් දකින්නේ බුදුරජාණන් වහන්සේ. මොකද මේක වෙන ශාස්ත්‍රූ කෙනෙක් කියපු එකක් නෙමෙයි. මෙන්න මෙහෙම තමයි මේක වෙන්නේ. එතකොට ඔන්න මෙන්න මෙතනට කියන නම් ටිකක් තියෙනවා. මෙන්න මේ නානා නයින් නාම රූපයන්ට ප්‍රත්‍ය පරිග්‍රහ කිරීමෙන් තුන්කල්හිම ඉක්ම සිටි ඥානයේ කාංකා විතරණ විසුද්ධියයි. එයටම යථා භූත ඥානයයිද කියති. ඒකට කියනවා යථා භූත ඥානය කියලා. අහලා තියෙනවනේ යථා භූතං පජානාති. යථා භූතං නප්පජානාති දැනගත්තේ නැත්නම් අපායට යන්න වෙනවා. යථා භූතං පජානාති දැනගත්තොත් අපායට යන්න වෙන්නේ නැහැ. එමයි මේ සෝවාන් ඵලයේ දක්වා ගෙනියන්නේ. මේ 12 ආකාර විචිකිච්ඡාව ඉක්මවනකොටම දෙසට මිත්‍යා දෘෂ්ටියක් දන්නේම නැතුව ඉක්ම වෙනවා. ඒ නිසා මේ ප්‍රත්‍ය ධර්මයන් පිරිසිඳ දකින නිසා මේකට කියනවා ධම්මට්ඨිති ඥානය කියලා. මේකට කියනවා ධම්මට්ඨිති ඥානය කියලා. යථාභූත ඥානය කියලාත් කියනවා. සම්‍යක් දර්ශනය කියලාත් කියනවා. පින්වත්නි මේ සම්‍යක් දර්ශනී යථාභූත ඥානී ලෞකික වශයෙන් සීල සමාධි ප්‍රඥාවල පිහිටීමක්. ඇත්තටම බුදුසසුනේ ප්‍රතිෂ්ඨාවක් ලැබුව කෙනෙක් කියලා කියනවා. මෙන්න මේ ප්‍රතිෂ්ඨාව ලැබුවා නම් එයාට කියන නමක් තමයි චුල්ලසෝතාපන්න භාවය. ඔක තමයි චුල්ලසෝ. මෙන්න මේ ප්‍රතිෂ්ඨාව කෙනෙක් ලැබුවා නම් නාම රූපයන් හොඳට පරිග්‍රහ කිරීමෙන් අවබෝධ කිරීමෙන් පටිච්චසමුප්පාද චක්‍රයත් එක්ක එයාට කියනවා චුල්ලසෝතාපන්න භාවයටපත් වුණා කියලා. චුල්ලසෝතාපන්න. ඒ චුල්ලසෝතාපන්න කියලා කියන්නේ මේ සෝවාන් වෙච්ච කෙනා සීල සමාධි ප්‍රඥා සම්පත්තියෙන් ලෝකෝත්තර වශයෙන් යුක්තයි. මෙතනදී මෙයා ලෞකික වශයෙන් සීල සමාධි ප්‍රඥා සම්පත්තියෙන් යුක්තයි. නියත ගතිකයි. ඊළඟ පාර දුගතියකට යන්නේ නැහැ. අනිවාර්යෙන් සුගතියකට යන්නේ.
එතකොට සෝතාපන්න පුද්ගලයාත් සෝතාපන්න තුමන් වහන්සේත් ඊළඟ අපායට යන්නේ නැහැනේ. මෙයාට එක භවයකට විතරක් පොඩි chance එකක් තියෙනවා. චුල්ලසෝතාපන්න වුණාම ඊළඟ භවයේ ඒකාන්තයෙන් සුගති පරායන ඒ தત્ත්වය පෙරේහවා නොගත්තොත්. මේක ඇති කරගෙන මේක පෙරේහවා නොගත්තොත් ඔබ ඊළඟ භවයේ අනිවාර්යෙන් සුගති ආයි මේ වටේ කැරකි ඉන්න ඕනේ නැහැ සුගතියට යන්න කියලා. මේකෙන් ඒකාන්තයෙන් සුගතිය. හැබැයි මේක පෙරිහුණොත් මොකද බුදුරජාණන් වහන්සේ කොයි පින්කමකටවත් කියලානේ අරක කරාම ඒකාන්තයෙන් සුගතිය කියලා. මේවට කියලා තියෙනවා. ඒකයි මේ ප්‍රතිපත්ති මාර්ගයේ තියෙන වටිනාකම. මේවා කරොත් මේවට සල්ලි ඕනේ නැහැ. භාවනා කරන සල්ලි ඕනේ නැහැ. පින්කම් කරන්න ඕනේ වෙන සමහර කෙනාට නේ. එපා කියලා නෙමෙයි කියන්නේ. නමුත් මේක වඩා වැදගත්. අන්න ඒකයි. ඊළඟට මේක තව පොඩ්ඩක් මම විස්තර දාලා තියෙනවා. නමුත් මම ඒව කතා කරන්නේ නැහැ. කෙසේ නමුත් අපි බලමු මෙන්න මේක චුල්ලසෝතාපන්නයෙක්ට තියෙන අවබෝධය. ඒක තේරුම් අරගෙන මරණ සතියයි අට්ටික විපස්සනාවේ වඩන අයට මේ භාවනාව ලින්ක් කරලා දෙනවා කොහොමද මේක කරගෙන යන්නේ කියලා. චුල්ලසෝතාපන්න භාවයට පත්වෙච්ච කෙනා දන්නවා මේ භවයෙන් භවයට යන ආත්මයක් නැහැ. හුදු ඒ ආත්මවල කර්මාදී දේවල් නිසා මේ පාර ස්කන්ධය හට ගන්නවා, මේ පාර කර්ම කරන නිසා ආයි හට ගන්නවා. මේක මෙන්න මේව පැවැත්මක් තියෙනවා. යම් කිසි කෙනෙක් මේ පැවැත්මේ නැවැත්ම පැත්තෙන් කල්පනා කරොත් අවිජ්ජා නිරෝධෝ සංඛාර නිරෝධා. සංස්කාර අවිද්‍යා නිරෝධ කරොත් සංස්කාර නිරුද්ධ වෙනවා. සංස්කාර නිරුද්ධ කරොත් විඥාන නිරුද්ධ වෙනවා. මේ ආකාරයෙන් ජරා මරණ නැත්තම් නාම රූප දෙක නිරුද්ධ කරන්න පුළුවන්. මෙන්න මේ අවබෝධයට එනවා. ආත්මයෙන් සංක්‍රමණය වෙන ආත්මයක් නැත්තේ හුදු නාම රූපයන්ගේ පැවැත්මක් පමණක් ඇත්තේ කියන අවබෝධය ඇති කරගන්නකොට භාවනාවෙන් පටිච්චසමුපාදය කල්පනා කරලා මේ නාම රූපයන්ගේ ප්‍රත්‍යයෙන් පිරිසිඳ දැකපු කෙනාට කියනවා චුල්ල සෝතාපන්න භාවය කියලා. පැහැදිලිද? හරි පැහැදිලි. දැන් ඔයගොල්ලෝ මොකද කරන්න ඕනේ? ඔයගලන්ට මේ නෝට් එක හම්බ වෙනවා. ඔබට මේ නෝට් එක හම්බ වෙනවා. මේ දේශනා ඇප් එක තියෙන තැන යටින් බලන්න පුළුවන්. මේ නෝට් එක හොඳ අකුරක් තිතක් කමාවක් පාසා කියවන්න ඕනේ. කියවලා මේක පිළිබඳව පාරිශුද්ධ ඥානයකට, පිරිසිදු ධර්මඥානයකට ඇවිල්ලා ඒ ටික කොටසින් කොටස ඔබට මේ ඔක්කොම කල්පනා කරන්න බෑ. කොටසින් කොටස අරන් ගිහලා කල්පනා කර හිත පුරුදු කරා. පුරුදු කරලා නැවත පිරිසිඳ බැලුවට පස්සේ ඔබට මම මේ කියන තැනට ළඟා වෙන්න පුළුවන්. ඔයගලන්ටම තේරෙයි මගේ ස්වාමීන් වහන්සේ කියපු තැන මේක තමයි කියලා. ආයේ මගෙන් අහන්න එපා මං ඉන්න තැන හරියද? එහෙම අහන්න එපා. ඔබටම තේරෙයි මගේ ස්වාමීන් වහන්සේ දේශනාව ඇතුලේ කියපු තැන තමයි මේක ඇත්තටම මට මේක මාරම පැහැදිලි කියලා. පැහැදිලිද? එහෙනම් අපි මේ නෝට් එක ෂෙයා කරන්න. මේ නෝට් එකෙන් අපි මේක තේරුම් ගමු. ඔය එකක විදර්ශනා භාවනා පොතේ තියෙන අවසාන භාවන වාක්‍යවත් මේක මෙච්චර ගැඹුරට අරගෙන යන්නේ නැහැ ඉතින් ඇත්තටම. ඒකෙන් සාමාන්‍යයෙන් පටිච්චසමුප්පාදය ගැන පොඩි දැනුමක් ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ කියන්නේ එතන තියෙන කාංකා විතරණ විසුද්ධියෙන් නමුත් උන්වහන්සේගේ පටිච්චසමුප්පාද විවරණීය පොත ඉතාම වටිනවා. එතනදී නම් මේ භාවනාව මට ලින්ක් වෙන විදිහ හොයාගන්න ටිකක් අමාරුයි. නමුත් මේ වාක්‍ය කොහෙද තියෙන්නේ? විසුද්ධි මාර්ගය. මේක තියෙන්නේ විසුද්ධි මාර්ගයේ නෝට් එක අරගෙන සම්පූර්ණයෙන් සාමාන්‍ය මිනිහෙක්ට තේරුම් ගන්න පුළුවන් වෙන්න ධර්මාර්ථ දාලා හදපු එකක්. ඒ නිසා විසුද්ධි මාර්ගය තුළ මේක බොහොම ගැඹුරින් දක්වලා තියෙනවා. ඔන්න. නිසා සුෂ්ක විපස්සනා වඩන අය ඔන්න දැන් යන්න ඕනේ ෆ්ලෝ එක. ඔයගලන්ට ඊළඟ ස්ටෙප් එක විවර වෙලා තියෙන්නේ. දැන් ඒක දිගේ යන්න. හරිද? මරණ සතිය වඩන අය. එකත් කියන්න බෑ. දැන් මරණ සතිය වඩන අයගේ මේකේ පැවැත්ම මෙහෙමයි. මෙතනට වෙනකන් එන්න පාර හදලා දෙනවා. මේක අහගෙන මෙතනට වෙනකන් භාවනා කරගෙන එන්න. සත්‍ය සංවේග ඥාන. සතිය කියලා කියන්නේ අර පියවර පහ ඇති කල්පනා කිරීමෙන් ඇති වෙන සියලු ලෝක සත්වයා මැරෙනවන්නේ දෙයියනේ ඇත්තමයි නේද කියලා වගේ ඇති වෙන සුසුමකුත් එක්ක ඇති වෙන යම් හැඟීමක්. ඒකට කියනවා මරණ සතිය කියලා. ඊට පස්සේ සංවේගයට දේශනාවක් සිද්ධ කළා. ඒක නොනැවතීමේ අකණ්ඩ පැවැත්ම ජරා මරණම තමයි. නේ අකණ්ඩව පැවැත්ම කියන්නේ සසර. මම මේ සසරේ නැවත යා යුතු නෑ නේද? කොයි තැන ඇති වුණත් මේ අනිත්‍ය භාවය තේනවා නේද කියලා සංවේගය උපදවා ගැනීම සංවේගය. මම මේකෙන් මිදෙන්න ඕනි කියලා කල්පනා කිරීම ඥානයයි. මම මේකෙන් මිදෙන්න ඕනි කියලා යමෙක්ට හිතුණා නම් එතනින් එහාට යාට පටිච්චසමුපාදේ විවෘතයි. මොකද පටිච්ච සමුප්පාදේ දැන් එයා බලනවනේ දෙයියනේ මේ නාම රූපයන් කොහොමද පවතින්නේ කියලා බලපුව මං එයාට ඔය කියපු දේශනාවේ ඔතන ඉඳන් කන්ටිනියු වෙන්න පුළුවන්. මං කිව්වනේ මරණ සතියයි මං ගෙනල්ලා මේකට ඇදලා දානවා කියලා. කොහොමද? මේ නාම රූප මේ මරණ සත් මේ සත්ව පුද්ගල භාවයකින් තොර නාම රූප. දැන් ඔයගොල්ලෝ සුෂ්ක විපස්සනාවත් ඇහුවනේ. ඒ අහන්න එකත් මේකට උපකාරී. හරිද? මේ මෙරි යන්නේ සත්ව පුද්ගල භාවයක් පනවන්න බැරි නාම රූප ධර්මතා දෙකක පැවැත්මක් නේ.
ඔයගොල්ලෝ ඒක කල්පනා කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ ඥානෙ තියෙනවා. මේ නාම රූපයන් සසර යන්නේ අවිද්‍යාව නිසා සංස්කාර නිසා විඥාන නිසා නාම රූප කියන මේ අනුලෝම චක්‍රය හරහානේ. එතකොට මේ ඉපදිපදි මෙරි යන ජරා මරණ ඒකෙන්නේ ගැලවෙන්න ඕනේ දැන්. විශේෂයෙන්ම මරණීය මූලිකයි. ගැලවෙන්න නම් ඔයගොල්ලෝ නැති කරන්න ඕනේ ජාතිය. අර ඔයගොල්ලන්ගේ පුතෙක්ව මරනවා. මරලා කවුරු හරි කෙනෙක් ඇවිල්ලා අහනවා ඔයාගේ පුතාගේ මරණයට කවුද වග කියන්නේ? දෙන්න බෑ උත්තරය. ඇත්තටම බැලුවාම පුතාගේ මරණයට වග කියන්න ඕනේ පුතාමයි. උප්පත්තිය සහය වේදන් මරණං ආගතං සල. ඒක කොහොමද තර්ඩ් පාර්ටි එකට බ්ලේම් කරන්නේ? එතකොට හදිසියවත් ඔය පුතා ඔය වෙලාවේ පපුව අමාරුවක් හැදිලා මලා නම් කාටද කියන්නේ? හේතුව වෙනස් වෙන්න පුළුවන්. එතකොට හේතුව සම්පාදනය කරේ අවිනිශ්චිතභාවයෙන් නම් ඒකට දඬුවමක් ලැබෙන එක වෙන කතාවක්. හැබැයි මරණයට හේතුව මේ උපක්‍රමයෙන් මැරීමට හේතුව කවුද කියලා හෙව්ව තරක කියන්නේ. ඔබේ පුතාගේ මරණයට හේතුව කිව්වොත් අනිවාර්යෙන් ජාතියයි. ඔන්න ජාතිය කියන්නේ භවය නිසා ආය අර කීප දේශනාවනේ. ඒක කල්පනා කරන්න. එච්චරයි. ඒක කල්පනා කරලා ඉවරනකොට ඔයගොල්ලෝ දන්නවා මේ මෙරි යන්නෙත් සත්වයක් නෙමෙයි. සංවේගී උපදෙව්වනේ. මෙරි යන්නෙත් සත්වයක් නෙමෙයි. මෙරි යන්නෙත් මේ ස්කන්ධ පරම්පරාවක් විතරයි. හේතුව තමයි මේවා. හරිද? මේ දේවල් නිසා ඇතිවෙවි මෙහෙම යනවා නේද? ඒකෙන් මේකට එන්නෙත් නෑ, මේකෙන් ඒකට යන්නෙත් නෑ, ඒකෙන් අරකට යන්නෙත් නෑ නේද කියලා කල්පනා කරාට පස්සේ මේ ධර්මතාවයන්ගේ පැවැත්මක් විතරක් තියෙනවා නේද? ඇත්තටම මේක කල්පනා වුණාට පස්සේ ඔයගලන්ට හිතෙන්නේ නෑ මිනිස්සු මැරුණා කියලා. මලගේ එක ගියාම අපි දැන් හිතන්නේ මේ හොඳට හිටිය මිනිහා මලානි කියලානේ. නෑ. මේ ඕල් දැන් හිතෙනවා හරිද ඕක ටික ටික. මෙයාගේ තේ විඥානේ නිරුද්ධ වෙලානේ තියෙන්නේ. දැන් ඔය හිතන්නේ නැද්ද නිකන් බේත් එක වැදිලා නම් එහෙම දැනෙනවා. මේ දැන් හිතේ රූපකාය විතරයිනේ තියෙන්නේ. ඔය ඕක දැනෙනවා දැන්. මේ භාවනාව ඇතුළේදී ඕක ටිකක් ප්‍රායෝගිකව දැනෙනවා. මේ විඥාන කලේබ රස්ස නික්කේපෝ මේ කය මෙතන දාලා යන්න වෙන විඥාන පරම්පරාව දැන් ගිහිල්ලා වෙන තැනක බැහැගෙන ඇති. ඒ විඥාන පරම්පරාව වෙනත් රූපකයක් මවාගෙන ඇති. ඒ රූපකයත් එක්ක දැන් එක ජීවත් වෙනවා ඇති. මෙතන තියෙන්නේ කලේබ රස්ස නික්කේපෝ පහ අයින් කරලා දාන්න වෙන නිකන් රූප ගොඩක් විතරයි නේද කියලා කල්පනා. ඕක තමයි කතාව. ඔන්න පරිස්සම්පාදි. ඔන්න ඔයගලන්ටත් පුළුවන් ඥාන වෙනකම් භාවනා කරා නම් මේක වඩන්න ගන්න. මරණ සතිය ගෲප් එකත් ඉවරයි මාත් එක්ක භාවනා කරමු. හරිද? අට්ටික සංඥාව. අට්ටික සංඥාව වෙන හැඟීමකින් එන්නේ. ටිකක් කලබල වෙන්නත් එපා. හරිද? පොඩ්ඩක් ඉමීට යන්න. කොහොමද වෙන්නේ? මෙන්න මෙහෙමයි. දැන් අපි දන්නවා මේ ඇටසැකිලි සංඥාවෙන් පොඩි ඇට කැබලි සංඥාවට ඇවිල්ලා කැබලි සංඥාවෙන් ධාතු සංඥාවට ඇවිල්ලා දැන් ඔන්න අපි දන්න මේ පඨවි ධාතුව අධික රූප කලාප රසක් තමයි මේකේ තියෙන්නේ. නාම භාවනාව කරාට පස්සේ දන්නවා මේ පඨවි ධාතුව අධික රූප කලාප ටිකට නාමයන්ගේ වැඩිම නිසා තමයි මේ යන වෙනවා පේරෙන්නේ. මේ මොන මල කෝලමක්ද? හරි ඒ වගේ හැංගිය මේ කොහොම ගිහිල්ලා එක තැනක දඩස් ගාලා වැටෙනවා. වැටුණාට පස්සේ ආයෙ ඇටසැකිල්ලක් ලැබෙනවා. පිළිගන්නේ මේ අපි ඔක්කොගෙම තියෙන ඇටසැකිලි. අර මං ඊයේ වැඩසටහන අහන් හිටියේ අපේ පොඩි ආයස්ම ලස්සන කතාවක් කොහොම මේ තට්ටු කරාම හරිද? තට්ටු කරාම ඇහෙන්නේ ටට්ටක් ගාලා ඇට කට්ට වදින සද්දෙනේ. ඇත්තටම උන්වහන්සේ කියද්දි මමත් තට්ටු කරලා බැලුවා. කියන්නේ ඒක හරි ලස්සන උදාහරණයක්. ඉතින් මේන්න ගිහිල්ලා වැටෙනවා ආයි බලු ඇට කට්ටක් හම්බ වෙනවා. ඒකට විඥානීය වදිනවා. ආයි ඒ දෙකත් එක්ක දුවනවා. ඒක ආයි වෙනවා. ආයි හූන් ඇට කට්ටක් හම්බ වෙනවා. ඔන්න හූනත් එක්ක දුවනවා. ඇට කටු වලට නාම වැඩි දුවනවා. මේක තීරුමක් නෑ පින්වතුනි. මේකට මස් ගොබ ටිකක් වැදිලා ඒක හුරතල් කරන්නයි ඒක පස්සෙන් පන්නන්නයි නම් මේ දුවන්නේ. ඉතින් මේ ඔක්කොම මහන්සිය ඕගොල්ලෝ ඇටසැකිල්ලකට හිතක් වැදිලා ඒක පෝෂණය කරා. අන්න එහෙම ඒ වගේ සංවේගයක් මේකෙදි උපදව ගන්න ඔයගලන්ට පොඩි පුළුවන්කමක් තියෙනවා අනිකුත් දේශනත් අනුසාරයෙන්. ඒක අනිකුත් දේශනත් අනුසාරයෙන් මෙන්න මේ සංවේගය උපදවන්නේ. මේ මොකක්ද මම මේ කරන්නේ? මේ පෝලිං වල ඔක්කොම ඒගොල්ලෝ තෙල් පෝලිමක ඉන්නවා. තෙල් පෝලිම ගමුකෝ අපි හොඳ කතාවනේ. ඕගොල්ලෝ හිතන්නේ මේ ඇටසැකිල්ල වාහනයක දාගෙන කොහේ හරි අරයි යන්න නේද? මේ ඇටසැකිල්ලක් අරයි යන්නේ නේ පින්වතුනි. මේකට වැදිලා තියෙනවා මස් ගොබ ටිකක්. ඉතින් ඒක වහ ගන්න ඇඳුමක් අඳවලා තියෙනවා. ඒකට හිත වැදිලා තියෙනවා. දැන් මේ ඇටසැකිල්ල අර එක්කයි යනවා, මෙහෙ එක්කන් යනවා, හැරෙනවා, බෙල්ල කරකවනවා. මේක හැදිලා තියෙනෙත් එහෙම. මේ ඇටසැකිලි සිද්ධිය. මෙන්න මේ ජීවිතයේ මහන්සි. මේ ඇටසැකිලි පෝෂණය කර ඉන්න තියෙන ජීවිතයේ මහන්සියක් වෙහසක්. මේක හරි පීඩාවක්. ඇත්තට මේ ජීවිතය හරි මහන්සියනේ. අනේ නැද්ද කියලා බලන්න. කොච්චර දඟලන්න ඕනද මෙයාට කන්න බොන්න දීලා නාවල කරලා අන්දලා පවුඩර් ගාලා. අන්තිමට මෙයා දෙන්නේ මොකක්ද කියලා බලන්නකො. ඇටසැකිලි ටිකත් එකට තියෙන්නේ සෝහනිදී ඇටසැකිලි වෙන් වෙනවා. ඒක අර අසුබය වඩන්න තියෙනවානේ මරණ සතිය උද්දුමාතක ආදී වශයෙන් මේ ඇට කැබලි වෙන් වෙනවා. අන්න ඒ සංවේගී උපදවනවා. අන්තිමට මේ ඇට කැලිත් වෙන් වෙලා යනවා.
ඔයගලන්ට දැන් නාරද ස්වාමීන් වහන්සේ හෙට මරණ සති කර්මස්ථානේ ඊළඟ පාරදී යද්දී මරණ සතිය හරහා මේ ඇට කැබලි විසිරලා යන තැන දක්වා වෙනකන් අට්ටික සංඥා වඩන අයට කියලා දෙයි. ඒකත් අහන්න. ඒ වාගෙන් සංවේගී උපදවගෙන ඔන්න පුළුවන් මේවා සසර යන්නේ කොහොමද? මේවා යන්නේ අවිද්‍යාව නිසා. අවිද්‍යාව නිසා සංස්කාර නිසා තමයි අර විඥානේ නාම කියන කෑල්ල වදින්නේ. ඒ නිසා නාම රූප සලආයතන ස්පර්ශ වේදනා ආදී වශයෙන් තණ්හා උපාදාන මේවා නිසා ආයයට කටු ලැබෙනවා. ආයයට කටු ලැබෙන සත්‍ය කරලා තියෙන තණ්හා කරන එකයි මහ පොළොව යට කටු වලින් පුරවන එකයි විතරයි. ඕගොල්ලෝ මේ සසර යමක් කරා නම් කරලා තියෙන්නේ මේ මහ පොළොව වර්ධනය කරපෙක විතරයි. ඕගොල්ලන්ගේ යට කටු දාලා සිහිපත් කරනවා කල්පයක් ඇතුලේ සත්‍යයේ මැරිච්ච යට කටු ටික එකතු කරා නම් මහා මේරුවට වඩා වැඩි කියලා. ඕගොල්ලෝ කරලා තියෙන්නේ මේ පොළොවට යට සැකිලි සමතලා කරපු එක විතරයි. වෙන නම් කරපු දෙයක් නෑ. ඕගොල්ලෝ කරලා තියෙන භවයන් එක භවයන් වල පූසෝ වෙලා බල්ලෝ වෙලා හරක් වෙලා ඕගොල්ලන්ගේ ඇට සැකිලි මේ මහ පොළොවට සමතලා කරපු එක විතරයි ඕගොල්ලෝ කළේ. මේ ඝන පොළොව වැඩෙනවයි කියන ඕගොල්ලන්ගේ ඇට සැකිලි නිසා. සත්‍යෝ කී දෙනෙක්ද නේ අපි ඔක්කොලාගේම ඇට සැකිලි හලන්න එපයි මේ පොළොවට. ඊට පස්සේ ආයුපදින ආයි හලනවා ආයුපදින ආයි හලනවා ආයුපදින ආයි හලනවා. ඔන්න අනුලෝමව කල්පනා කරලා ආයි කල්පනා කරන්න මේ ජරා මරණ වලින් යුක්ත ඇට සැකිල්ල යන්න හේතු වෙන්නේ જાතියයි. ඒගොල්ලන්ට තෙල් පොලිමට දෙන්න උත්තරයක් තියෙනවා. බලන්න ඉතින් අපිට මේ ඇත්ත මොකෝ පොලිමේනේ ඒකනේ වාන්නකො මේ ඇට සැකිල්ලකුත් තියාගෙන පොලිමට ඉන්න වෙලාවනේ. ඇයි කවුද මේ අර්බුදයට හේතුව? මේ ඇට සැකිල්ල සසර ගෙන ආපු අවිජ්ජා තණ්හා උපාදාන කර්ම තමයි මේ. එහෙම කියන්නේ. එහෙම කියව ගමන් මේකල් ප්‍රශ්න. ඔන්න ඔයගොල්ලෝ පටිච්චසමුප්පාදයට ආවා. හොඳයි. මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙනවා ඇති කියලා. මේක සර්ව සංග්‍රාහක දේශනාවක් නෙමෙයි. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම කරපු එකක් නෙමෙයි. යෝගාවචරයන්ට පහසුව පිණිස කරපු එකක්. ඉතින් ඩිකමට හිතන්නකො මේ වගේ ඇතුලේ කොච්චර රසවත් කෑලි තව ඇද්ද කියලා. මේ වගේ ඇතුලේ කොච්චර රසවත් කෑලි තව ඇද්ද කියලා හිතන්න. සර්ව සංග්‍රාහික නැහැ. නමුත් යෝගාවචරයට කාංකා විතරණ විසුද්ධිය ඇති කරගන්න බොහොම ප්‍රමාණවත්. ඌමනාවටත් වඩා වැඩි භාවනා කරන්න. කාංකා විතරණ විසුද්ධිය උපදවන්න. අදින් පස්සේ සති යක් දෙකක් ඔයගලන්ට විවේකයක් ලැබෙනවා මේ භාවනාව කරන්න. කාංකා විතරණ විසුද්ධිය උපදවුවට පස්සේ අපේ කැමති ඔයගලන්ගේ අදහස් ටිකක් අරගෙන බලන්න මේ භාවනාව සම්බන්ධව. මම ඒකට ඔයගලන්ට පොඩි යෝජනාවක් කරන්නම්. ඉදිරියේදී ඔයගොල්ලෝ සති දෙකක් විතර භාවනා කරලා අපි දැනුම් දුන්නාට පස්සේ ඔයගලන්ගේ වොයිස් එකක් මැසේජ් එකක් අපිට එවන්න හැමෝගෙම භාවනා කරන අයගේ කොහොමද මේ කාංකා විතරණ විසුද්ධිය පිළිබඳව ඔයගලන්ට තියෙන දැනීම ඔයගලන්ගේ ඥාත පරිඥාව කොයි වගේද? මම චුල්ලසෝතාපන්න වුණා කියලා එහෙම එවන්න යන්න එපා. ඒවා ඔයගලන්ට මේක ගැන දැනෙන දැනීම විතරක් අපිට එවන්න. එතකොට අපි නිර්ණය කරමු අපිට මොකද වෙලා තියෙන්නේ කියලා. අනිත් එක වෙන්නේ තව එක. කවදාවත් මේ විදර්ශනා මාර්ගය යනකොට මේ අපි ඉන්නේ කොයිද කියලා හොයන්න යන්න එපා. ඒකෙන් වෙන්නේ ඔයගොල්ලෝ පිරිහෙන එක. සමහරව මගෙන් අහනවා ස්වාමීනි දැන් අපි කොයි තත්ත්වෙද දන්නේ නැහැ ඉන්නේ. හොයන්න එපා. එහෙම හොයනකොටම මාන්නයක් එක්ක මමත්වයේ ගොඩනැගීමක් වෙනවා. අපි කල යුත්තේ හුදු ප්‍රතිපත්ති යෙදීම පමණයි. අපි ඉන්නේ කොයිද කියන එක අපි කමෙන්ට් කරගන්නවට වඩා ස්වභාව ධර්මයේ දෙන කමෙන්ට් එක අපිට බාර ගන්න පුළුවන් වෙයි. හුදු අපි ප්‍රතිපත්ති විතරක් යෙදෙමු ප්‍රතිපත්ති විතරක් පුරමු. ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනෙක්ටම මේ දුර්ලභ පටිච්චසමුප්පාද දේශනාවන් ලේසියෙන් අහන්න ලැබෙන්නේ නැහැ පින්වතුනි. කරුණු අහන්න ලැබුණත් භාවනාවට උපයෝගී වන වශයෙන් නම් අහන්න ලැබෙන්නේ තාම කලාතුරකින්. සාමාන්‍යයෙන් කෙනෙක්ට කියවලා තේරුම් ගන්න පුළුවන් තැනකත් මේව රචනා වෙලා ඇත්තටම නැහැ අඩුයි. ඒ නිසා මේ දේශනාව නැවත නැවත ශ්‍රවණය කිරීමෙන් ධර්ම ඥානය වැඩි දියුණු කරගෙන මේ ධම්මට්ඨිත ඥානය, ඥාත පරිඥාව, සම්‍යක් දර්ශනය, යථාභූත ඥානය, කාංකා විතරණ විසුද්ධිය ඇති කරගෙන මේ ගෞතම බුද්ධ ශාසනයේම පින් නැති යෝගාවචරයන් නිවිල යන්න, සසු යෝගාවචරයන්ට ළඟම බෝධියකින් නිවිල යන්න පාරමිතා පිරෙන්න මේ උතුම් දේශනාව. අද පොසොන් පොහොය දවස මිහිඳු මහ රහතන් වහන්සේ මේ ලංකා දීපේට ධර්මයේ ගෙන ආපු දවස වෙනස් දවසක්, විශේෂ දවසක්. ඔබට ඒ උතුම් සද්ධර්මයෙන් පිරිසිදුවම නිවිල යන්නට මේ දේශනාව හේතු වේවා, පාරමී වේවා, පාරමී ශක්තියක්, පාරමී දහමක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අදට දේශනාව අවසන් කරන්න. ඔබ හැම දිනෙකටම සම්මා සම්බුදු සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං